අපි මේ වෙනකොට මීටර උඩ දිගමැනීමේ මීටර උඩ ඉවර කරා. වර්නියර් කැලිපරේ ඉවර කරා. චලනීක්ෂය ඉවර කරා. ඒ අතර අර විභාග වේගගත රචනා ප්‍රශ්න සාකච්ඡා කරගෙන යන්න ස්කන්ධය සහ ස්කන්ධය මිනුම් කිරීම කියන කාරණාවටත් යන්න උනා අපිට. ඒ අර්ථය අපේ ස්කන්ධය මිනුම් කිරීම ධනත්වය කියන කරුණු ටික සාකච්ඡා කරගෙන ගිහිල්ලා අද අලුත් උපකරණයක් පිළිබඳව සාකච්ඡා කරනවා මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය. දැන් මේ පාඩම අපි බොහොම හිමින් කරගෙන යන්නේ. ඒ උනාට ටිකක් වැඩිපුර කරන්න වෙනවා. එහෙම නැත්නම් අපි බය වෙන්න දෙයක් නැහැ. පහ වෙලා නැහැ. කිසිම ගැටලුවක් නැහැ. ඒ උනාට දවසකට ටිකක් වැඩිපුර කරමු. මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය. මම ඔයාලට ඉස්සරහට පෙන්නනවා මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය කියන උපකරණය. මෙන්න මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය කියන උපකරණය. මේ උපකරණයේ කැලිපරේට වඩා බොහෝ සෙයින් වෙනස්. මේක ගැන තමයි අපි දැන් අද උගන්වන්න පටන් ගන්නේ. මේක හැදුවේ ඇයි? අපි කියනවා සම්මත වර්නියර් කැලිපරයක කුඩාම පිනුම මිලිමීටර් 0.1යි. ඒකට ප්‍රතිශත දෝෂයේ වශයෙන් කියන්නේ මිලිමීටර් 0.1කට මයින්ඩ් පුළුවන්. ප්‍රතිශත දෝෂයේ වශයෙන් ගත්තොත් වඩා සුදුසු වෙන්නේ මිලිමීටර් 100ට වඩා වැඩි දිගක් මිනුම් කරන්න. නෑ මිලිමීටර් 100ක් 10ක් අතරට 10ට වඩා වැඩි දිගක් මිනුම් කරන්න. මීටර වල සුදුසු වෙන්නේ මිලිමීටර් 100ට වඩා වැඩි. මම මේ කතා කරන්නේ මයින්ඩ් පුළුවන් පොඩි මගේ ගැන නෙමෙයි. ප්‍රතිශත දෝෂයේ වශයෙන් ගත්තොත් මීටර වල සුදුසු මිලිමීටර් 100ට වඩා වැඩි දිගක් ආසන්න මිලිමීටරයට මිනුම් කරන්න. වර්නියර් කැලිපරේ සුදුසු මම මේ කතා කරන්නේ සම්මත දීර්ඝකල වර්නියර් ඒ වගේ දේවල් නෙමෙයි. වර්නියර් කැලිපරේ සුදුසු මිලිමීටර් 10ට වඩා වැඩි දිගක් ආසන්න මිලිමීටර් පළමු දශම ස්ථානයට මිනුම් කරන්න. එහෙනම් මිලිමීටර් 10ට වඩා අඩු දිගක් 100කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව මිනුම් කිරීමේ අරමුණ ඇතිව තමයි මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය කියන උපකරණය හදලා තියෙන්නේ. මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයේ අවශ්‍යතාවය තියෙන්නේ මිලිමීටර් 10ට වඩා අඩු දිගක් 100කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව මිනුම් කිරීමෙන් තමයි මේක හැදෙන්නේ. අපි ඉස්සරහම සටහන ලියා ගමු. 1 මිලිමීටර් 10 මිලිමීටර් අතර වූ දිගක් 1 මිලිමීටර් හා 10 මිලිමීටර් අතර වූ දිගක් 100කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව 100කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව 100කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව මිලිමීටර් දෙවන දශම ස්ථානයට මිනුම් කිරීම සඳහා මිලිමීටර් දෙවන දශම ස්ථානයට මිනුම් කිරීම සඳහා මිලිමීටර් දෙවන දශම ස්ථානයට මිනුම් කිරීම සඳහා මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය ගොඩනගා ඇත. මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය ගොඩනගා ඇත. මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය ගොඩනගා ඇත. අත්‍යවශ්‍ය කොටස් පෙන්වන මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයක අත්‍යවශ්‍ය කොටස් පෙන්වන මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයක රූප සටහන අත්‍යවශ්‍ය කොටස් පෙන්වන මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයක රූප සටහන පහත දක්වා ඇත. අත්‍යවශ්‍ය කොටස් පෙන්වන මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයක රූප සටහන පහත දක්වා ඇත. අත්‍යවශ්‍ය කොටස් පෙන්වන මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයක රූප සටහන පහත දක්වා ඇත. right. මම ඉස්සරහා ඔබට කොටස් ටික හඳුන්වලා දීලා ඉන්නම්. මේ දෙන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය. මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය මෙහෙම කරකවන්න පුළුවන්.
පුළුවන්. මේ විදිහට කරකවන්න පුළුවන්. මෙව කරකවනකොට මේ දෙන්නේ කරකවනවා. මේකේ තියෙන කොටස් වල නම් දානවා. මම ඉස්සරහ රුපි සටහන අඳින්නම් කියලා දීලා ඉන්නම්. මේකේ අමුතු නම් ගොඩක් තියෙන්නේ. මෙන්න මෙහෙම තමයි ඔය බඳ කියන කොටස තියෙන්නේ. මේ දෙන්න මයික්‍රෝමීටර් ස්ක්‍රූ ගානේ බඳ කියන කොටස. මේ දෙන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ගානේ මෙන්න මේ කොටස. මේ පැහැදිලිව පේනවනේ. right. ඒතර මෙතන මේ බඳට ස්ථාවරව සවි කරලා තියෙන කොටසක් තියෙනවා. මෙන්න මේක ඇතුලෙන් ගමන් කරන කොටසක් තියෙනවා. මෙන්නනේ උගන් වේවා මේක එතෙන්ද යන කොටසක් තියෙනවා. right. ඊළඟට ඊගාවට මෙන්න මෙතන මේකේ ඔහොම තව කොටසක් තියෙනවා. ඒකට අයි වෙච්ච තවත් කිසක් වගේ එකක් තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා පරිමාණයක්, මෙතන තියෙනවා වට පරිමාණයක්. මෙන්න මෙයාට කියන නම තමයි මේ තියෙන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ බඳ. මේ තියෙන බඳ. සමහර කරබඳ කියලා කියනවා. right? කරබඳ. එතකොට මේකට කියන්නේ කිනිහිරය. නම කිනිහිරය. කිනිහිරය. මේක ඉද්ද. ඉද්ද. කිනිහිරය ඉද්ද. right? මේ දෙන්නේ මේක ඊතර ගහලා පෙන්නන ඇතේ. මේක සමහරු බඳ කියලා කියනවා. මේ පැත්තට ඊතරය ඇත්තේ බඳ. එහෙමත් නැත්නම් සමහර අය කියනවා කරබඳ කියලා. right. එතකොට මෙන්න මෙතන තියෙනවා අමුතු ගැජට් එකක්. මෙන්න මෙහෙම ලීවරයක් වගේ එකක්. ඒකට අපි කියන්නේ අගුළු දමන ඇණය නැත්නම් ලොක් ස්ක්‍රූ එක. අගුළු දමන ඇණය. අගුළු දමන ඇණය. ඊට පස්සේ මෙන්න මේක මේ බඳේ තියෙනවා නට් එකක් වගේ එකක්. ඒතර මේකට කරබඳ කියලා කියනවා නම් කරබඳ නැත්නම් බඳ. ඒතර මේ කරබඳේ තියෙන නට් එක වගේ කොටස නිසා මේකට කියනවා කරබඳ විල්ල. කරබඳ විල්ල. right. ඊගාට මෙන්න මේ පරිමාණයට අපි කියන්නේ වට පරිමාණය කියලා. වට පරිමාණය නැත්නම් වෘත්තාකාර පරිමාණය. මෙන්න මෙතන තියෙන අපේ පරිමාණය ඒකට කියන්නේ ප්‍රධාන පරිමාණය. ප්‍රධාන පරිමාණය. ඊට පස්සේ මෙන්න මේ සැකසීමට කියන්නේ දිදාලය කියලා. මේක දිදාල හිස. දිදාලය හිස. right. මම දැන් ඔයාලට කොටස් ටික එකින් එක ගලවලා පෙන්නනවා. ඔන්න බලාගන්න මේක තමයි මේ අදලා තියෙන්නේ. හරි. එහෙනම් මේ රූපයෙන් පෙන්නනවා. මේ තියෙන්නේ කරබඳ. මේ තියෙන්නේ කිනිහිරය. මේ තියෙන්නේ ඉද්ද. මෙන්න මෙතන ඔයාලට අපහැදිලි නිසා මම මේක ගලවනවා. මේක එහෙම සාමාන්‍ය කෙනෙක් මේක ගලවන්නේ නැහැ. මේ ස්ක්‍රූ ප්‍රමාණය පරිස්සම් කරලා තියාගන්නවා. ඒ උනාට උගන්නන්න නම් ඒක ගලවලා පෙන්නන්න ඕනේ. right. මෙන්න මේක තමයි ඔන්න අහගන්න හරියට මේ තියෙන්නේ කරබඳ, මේ තියෙන්නේ කිනිහිරය. එතකොට මම මේ ඉද්ද ගලවලා අතට අරගෙන තියෙන ඉද්ද මේක අස්සෙන්නේ ගිහිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ කරබඳ විල්ල. කරබඳ විල්ල.
දැන් ඒ කරබඳ විල්ල මත තමයි ප්‍රධාන පරිමාණය අරලා තියෙන්නේ. මම මේකේ අර අගුළු දමන ඇණය තියෙනවා. ඒක අර ලීවරේ වගේ කොටස දරවලා තියෙන්නේ. මේ තියෙන්නේ අගුළු දමන ඇණය. මට විශේෂයෙන් පෙන්වන්න ඕනේ මෙන්න මේ කතන්දරය. මේ එතකොට මේක තමයි දිදාලය. මෙන්න මේක තමයි දිදාලය කියන්නේ. මේ දිදාලය මේක තමයි. ඕක දිදාලය. මේ තියෙන්නේ ඇණයක්. මේ ඇණේ මේ හරිය පොටවල් තියෙනවා. ඉදිරි කෑල්ලේ පොටවල් නැහැ. ඒ පොටවල් නැති කොටසට තමයි අපි කියන්නේ ඉද්ද කියලා. එතකොට මේ කොටස තමයි මේ ඉද්ද කියන්නේ. ඔක වෙන්නේ මෙහෙමයි. මේ කරබඳ විල්ල කියන්නේ නට් එකනේ. ඔන්න බලන්න මේ කරබඳ විල්ල කියන නට් එකට මේ ඇනේ දානවා. ඇනේ දාලා අපි මෙහෙම කරකවනවා. මෙහෙම කරකවනකොට මේ හොඳට බලන්න. දැන් මේක මෙහෙම කරකවනකොට ඒක ඉස්සරහට යනවා. අර මේක ඇතුලේ අනිත් පැත්තට යනවා. දැන් මේ නට් එකේ පොටවල් නැති ඉදිරි කොටසට තමයි කියන්නේ ඉද්ද කියලා. මේකේ ඉද්ද කියන්නේ මේ නට් එකේ ඇනේ පොටවල් නැති ඉදිරි කොටස. මේ ඇණයක් කරකවන එක තමයි කරන්නේ. හැබැයි ඇනේ කරකවන්න විශේෂ සැකසුමක් ගන්නවා මේ දිදාලය. මේ දිදාලය කියන එක දිදාලය කියන්නේ නිකන් කුහර සිලින්ඩරයක් වගේනේ. ඒතකොට ඒක මෙහෙම දැම්මහම දිදාලේ තියෙන්නේ කරබඳ විල්ලට පිටි. ඊට පස්සේ මේ දිදාලේ ගිහිල්ලා හිල වෙනවා අර ඇනේ. ඒතකොට දිදාලේ කරකවනකොට ඇනේ කැරකෙනවා. ඊට පස්සේ දිදාලේට දාපු හිස තමයි මේ තියෙන්නේ. ඒක තමයි අපේ දිදාලේ හිස කියන්නේ. මේ මෙතන පුතේ මේ අට්ට වගේ හදලා තියෙනවා නේද? මේ මම ඉරිරි ගහලා දැම්ම නේද? ඒ ඉරිරි ගහලා තියෙන මේක අල්ලලා කරකවන්න පුළුවන් දෙයක් නැත්තම් ලිස්සනවනේ. ඒතර හොඳට grip එක හැදෙන්න තමයි මෙතන මේ තියෙන්නේ. ඊට පස්සේ මේ දිදාලයට තියෙනවා මේ වගේ තව පොඩි කෑල්ලක්. ඒකට කියන්නේ දිදාල හිස කියලා. ඒ දිදාල හිසේ තියෙන විශේෂත්වය තමයි අපි දැන් මේ වස්තුව රඳවන්නේ ඉදහා කිනිහිරේ අතර. ඉදහා කිනිහිරේ අතර පරතරයක් ඇති කරලා ඉදහා කිනිහිරේ අතර අපි පරතරයක් හදා ගන්නවා. ඒක පරතරයක් හදලා දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ මට මේ කුංචි බැටරි කෑල්ල විශ්කම්පය මැන ගන්න ඕනේ කියලා. ඒතර මම ඉදහා කිනිහිරේ අතර පරතරයක් ඇති කරලා ඉදහා කිනිහිරේ අතර පරතරයක් ඇති කරලා ඊට පස්සේ ඉද්ද කිනිහිරේ අතරට ගන්නවා අර මිනුම් කරන්න ඕනේ වස්තුව. එතකොට මිනුම් කළද වස්තුව දැන් කැලිපර් එක නම් එක එක જાතිය තියෙනවානේ බාහිර අණු අභ්‍යන්තර අණු ගැඹුරු අණු කූර. මේක එහෙම නැහැ. මිනුම් කළද වස්තුව හැමදෙස්සෙම තියෙන්නේ ඉද්ද කිනිහිරේ අතර. මම මේ වචන කියන්නේ ඔයාලට පුරුදු වෙන්න. දැන් හිතන්නකෝ මම මේ බැටරි කෑල්ල විශ්කම්භයමයි ඉඳලා හැදුවේ කියලා. දැන් මොකද කරන්නේ? මගේ ඇඟේ ශක්තිය දිනකම් මේක තමලා අල්ලනවා. මේක ඒතකොට දඬුවටුවට ඇල්ලුවා වගේ බැටරි කෑල්ල අම්බ කරනවා. ඒක නිසා කරන්නේ ආපහු කරකවනකොට දිදාලේ පාවිච්චි කරාට වස්තුව ඉදහා කිනිහිරේ අතර රඳවන්න අපි පාවිච්චි කරන්නේ දිදාල හිස. ඒතර දිදාල හිසෙන් අල්ලලා කරකවපුවාම අවශ්‍ය ප්‍රමාණයට හිර වුණාට පස්සේ වස්තුව ඉදහා කිනිහිරේ අතර නිවැරදි තෙරපුම ලබා ගන්නට පස්සේ දිදාලේ භ්‍රමණය නොවි දිදාල හිස ටක් ටක් හඬක් නගමින් භ්‍රමණය වෙන්න පටන් ගන්නවා. එතකොට වාගේ විභාගෙදී අහුවොත් මේ දිදාල හිස තියෙන්නේ ඇයි කියලා අපි ඒකට හේතුව කියනවා වස්තුව ඉදහා කිනිහිරේ අතර අනවශ්‍ය ලෙස තෙරපීම වළක්වා ගන්න තමයි මේ දිදාල හිස පාවිච්චි කරන්නේ. එහෙනම් ආයමත් කොටස් ටික පැහැදිලි කරන්නද? මේකේ තියෙන නම් ටික හරි වැදගත්. ඔන්න මේක බලමු. මේ දෙන්නේ කරබඳ මේ කොටස කරබඳ. ඒ කියන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ බොඩි එක තමයි මේ තියෙන්නේ කරබඳ. මෙතන තමයි තියෙන්නේ කිනිහිරය. ඒක ස්ථාවරව තියෙන්නේ. ඒක එහෙට මෙහෙට යන්නේ නැහැ. ඒතර අනිත් පැත්තෙන් එන්නේ ඉද්ද. මේක මේ කොටසට කියන්නේ කරබඳ විල්ල. ඒ කියන්නේ නට් එක වගේ එක කරබඳ විල්ල. මේක දිදාලය. මෙයා දිදාල හිස. මෙතන තියෙන ලොක් ස්ක්‍රූ එක නැත්නම් අගුළු දමන ඇණය. පරිමාණ දෙකක් තියෙනවා. කරබඳ විල්ල මත සකස් කර ඇති පරිමාණයට අපි කියන්නේ ප්‍රධාන පරිමාණය කියලා.
දිදාලය මත සකස් කර ඇති පරිමාණයට අපි කියන්නේ වට පරිමාණය නැත්නම් වෘත්තාකාර පරිමාණය. වෘත්තාකාර පරිමාණය. එතකොට මේකේ එක් එක් කොටසේ ක්‍රියාව විස්තර කරන්න කලින් මම යනවා මේ ස්ක්‍රූප් මූලධර්මය කියන සංකල්පයට. මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ප්‍රමාණයේ මූලිකවම තියෙන්නේ නට්ටයකුයි යන්නේකුයි. මම ඒක ආපහු ඔයාලට පැහැදිලි කරනවා. මේකේ වැදගත් දේ තමයි නට් එක සහ ඇන එක. මේවා පාසලේ ගිය දවසකට මේවා ගලවන්න එහෙම යන්න එපා අම්මෝ ඊට පස්සේ ඔයගොල්ලන්ගේ දෙමෝපියන්ටත් එක්ක බැනුම් අහන්න මේවා ගලවලි වෙලා මේවා සාමාන්‍යව ගලවලා පෙන්නන්නේ නැහැ මේ තියෙන්නේ දිදාලයනේ මේ තියෙන්නේ දිදාලය මේවා ගලවන්න පුළුවන් දිදාලය ගලවපුවාම අර ඇනේ පේනවා මේ තියෙන්නේ ඇනේ මේවා තමයි පුතේ ඉගෙන ගන්නවා කියන්නේ මේවට තමයි එතකොට ඔයාලට පුළුවන් නම් පාසල් පරීක්ෂණාගාරයේ තියෙන මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ප්‍රමාණය මේ විදිහට කැලි කරලා ආපහු වයි කරන්න ඕන නම් ඔයා මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ප්‍රමාණය ඉගෙන ගන්නවා. මේ තියෙන්නේ ඇනේ. මේ ඇනේ. ඇනේ තියෙන විශේෂත්වය තමයි මෙතන ඉඳන් මෙතනට එනකම් පොටවල් තියෙනවා. ඉදිරි කෙළවර පොටවල් නැහැ. ඒතකොට මේ ඇනේ පොටවල් නැති ඉදිරි කෙළවරට අපි කියන්නේ ඉද්ද කියලා. මේ මේක තමයි නට් එක. නට් එක කියන්නේ ඒක කියන්නේ කරබඳේ තියෙන විල්ල. ඒතර කරබඳ විල්ල. දැන් මම මොකද්ද කරන්නේ? මේ ඇනේ නට් එක අස්සට දාලා කරකවනවා. ඒතකොට මේ තියෙන ස්ක්‍රූප් ඇනේකුයි නට් එකකුයිනේ. ස්ක්‍රූප් ඇනේකුයි නට් එකකුයි. ඒතකොට මේ උපකරණය තනිකර ගොඩනගලා තියෙන්නේ ස්ක්‍රූප් ඇනයක් සහ නට් එකක් කියන සංකල්පය පදනම් කරගෙන තමයි මේක ගොඩනගලා තියෙන්නේ. මේ ඒතකොට ඒකට තව කොටස් එකතු කරගත්ත එක වෙන දෙයක්. මේකට කියන්නේ දිදාලය නේ. දිදාලේ දැන් එතකොට ඒ දිදාලේට හිර වෙන්නනේ තියෙන්නේ අර ස්ක්‍රූප් වෙන්නේ. ඒක දිදාලේ කරකවනකොට ස්ක්‍රූප් වෙන්නේ කැරකෙනවා. රයිට්. ඊට මේ ස්ක්‍රූප් මූලධර්මයේ තේරුම් ගත්තොත් මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ප්‍රමාණය කියන දේ ඔබට තේරුම් ගන්න පුළුවන්. ඒක නිසා ඒකේ කොටස් වල ක්‍රියාකාරීත්වය කොටස් මොකටද යොදාගන්නේ කියන එක විස්තර කරන්න කලින් මම ස්ක්‍රූප් මූලධර්මය කියන කොටස විස්තර කරන්න යනවා. ලියන්න පටන් ගන්න පුතේ ස්ක්‍රූප් මූලධර්මය කියන එක ඇත්තේ විල්ල ස්ථාවරව පවත්වා ගනිමින් විල්ල කියන්නේ නට් එක කියන එක විල්ල ස්ථාවරව පවත්වා ගනිමින් ස්ක්‍රූප්වේ හිස විල්ල ස්ථාවරව පවත්වා ගනිමින් ස්ක්‍රූප්වේ හිස සම්පූර්ණ වටයක් භ්‍රමණය කළ විට සම්පූර්ණ වටයක් භ්‍රමණය කළ විට තුඩ අන්තරාලයට සමාන දුරක් ගමන් කරයි. තුඩ අන්තරාලයට සමාන දුරක් ගමන් කරයි. තුඩ අන්තරාලයට සමාන දුරක් ගමන් කරයි. හිස සමාන කොටස් වලට බෙදා හිස සමාන කොටස් වලට බෙදා හිස සමාන කොටස් වලට බෙදා එක් කොටසක් භ්‍රමණය කළ විට හිස සමාන කොටස් වලට බෙදා එක් කොටසක් භ්‍රමණය කළ විට තුඩ එක් කොටසක් භ්‍රමණය කළ විට තුඩ අන්තරාලයට වඩා කුඩා පරිමිත ප්‍රමාණයකින් අන්තරාලයට වඩා කුඩා පරිමිත ප්‍රමාණයකින් ගමන් කිරීමට සැලැස්විය හැකිය. පරිමිත ප්‍රමාණයකින් ගමන් කිරීමට සැලැස්විය හැකිය. මෙම සංකල්පය ස්ක්‍රූප් මූලධර්මයේ ලෙස හඳුන්වනු ලබයි. මෙම සංකල්පය ස්ක්‍රූප් මූලධර්මයේ ලෙස හඳුන්වනු ලබයි. මෙම සංකල්පය
ඉස්කුරුප්පු මූල ධර්මයේ ලෙස හඳුන්වනු ලබනවා. right. එතකොට මේ ඉස්කුරුප්පු ඇණය ගැන විස්තර කරන්නයි හදන්නේ. මේ දෙන්නේ ඔය කියන ඉස්කුරුප්පු ඇණය. මේ දෙන්නේ ඉස්කුරුප්පු මේ තියෙන එක. මේක තියෙනවා ඇණය. මේ දෙන්නේ ඉස්කුරුප්පු වේස. එතකොට මේකට අපි නම දානවා මේ දෙන්නේ විල්ල. විල්ල කියන්නේ නට් එකට. ඊට පස්සේ මේ දෙන්නේ ඉස්කුරුප්පු තුඩ. ඉස්කුරුප්පු තුඩ. මෙන්න මෙතන පෙන්නලා තියෙනවා අනුයාත කොටවල් දෙකක් අතර පරතරය. මේකේ නම තමයි අන්තරාලය. ඔයාලා නැහැ මේක. අන්තරාලය. මේ දෙකේ ඉස්කුරුප්පු හිස. ඉස්කුරුප්පු හිස. right. පහලින් කියන්නේ පුතේ අන්තරාලය වරහන් ඉංග්‍රීසි නම PITCH. ඒක හරියට P ලියන්න වෙන අපුරු ලියන්න එපා. PITCH pitch. අන්තරාලයට කියන්නේ pitch කියලා. අන්තරාලය වරහන් pitch යනු ඉස්කුරුප්පුවක අනුයාත කොටවල් දෙකක් අතර ඉස්කුරුප්පුවක අනුයාත කොටවල් දෙකක් අතර අඩුතම පරතරය වේ. අනුයාත කොටවල් දෙකක් අතර අඩුතම පරතරය වේ. අනුයාත කොටවල් දෙකක් අතර අඩුතම පරතරය වේ. ඒතර ඔබ තේරුම් ගන්න ඕනේ ඉස්කුරුප්පු විල්ල නැත්තම් නට් එක ස්ථාවරව තියාගෙන ඉස්කුරුප්පුවේ හිස අපිට සම්පූර්ණ වටයක් කරකවන්න පුළුවන් නම් ඉස්කුරුප්පු තුඩ හරියටම අනුයාත කොටවල් දෙකක් අතර තියෙන අඩුතම පරතරය හේවත් අන්තරාලයට සමාන දුරක් ගමන් කරනවා. ඒතකොට මේවා වචන අලුත්. මොකක්ද අන්තරාලය කියන්නේ? ඉස්කුරුප්පුවේ අනුයාත කොටවල් දෙකක් අතර පරතරයට අපි කියනවා අන්තරාලය. ඒතකොට ඉස්කුරුප්පු හිස සම්පූර්ණ වටයක් ගමනය කරපුවාම අන්තරාලයට සමාන දුරක් ඉස්කුරුප්පු තුඩ ගමන් කරනවා. සුරත් ඉස්කුරුප්පුවක නම් ඉස්කුරුප්පු හිස දක්ෂිනාවර්තව කරකවනකොට තුඩ ඉදිරියට ගමන් කරනවා. ඉස්කුරුප්පු හිස වාමාවර්තව කරකවනකොට තුඩ පිටුපසට ගමන් කරනවා. ඒතකොට සාමාන්‍ය අපි පාවිච්චි කරන සුරත් ඉස්කුරුප්පු. ඒතකොට සුරත් ඉස්කුරුප්පුවක තියෙන විශේෂත්වය තමයි හිස දක්ෂිනාවර්තව කරකවනකොට තුඩ ඉදිරියට, හිස වාමාවර්තව කරකවනකොට තුඩ පිටුපසට ගමන් කරනවා. right. එහෙනම් දැන් අපි ගණන් හදන්නයි පටන් ගන්නෙ. මම පළවෙනි පිටුවේ කොටස් වල ක්‍රියාකාරීත්වය විස්තර කරන්න තියෙනවා. ඒක ලිව්වේ නෑ. ඒක ලියනවා. දැන් මේ ඉස්කුරුප්පු මූලධර්මය ඉගෙන ගන්න හදනවා. ඉස්කුරුප්පු මූලධර්මයේ ගණන් හදන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. ඒ කියන්නේ ටියුට් එකේ පළවෙනි ප්‍රශ්නෙට යන්න හදන්නේ අපි නේ. හරි. ටියුට් එකේ තියෙන පළවෙනි ප්‍රශ්නය අන්තරාලය මිලිමීටර් 5ක් වන ඉස්කුරුප්පුවක් අචල විල්ලක් තුලින් තමා හිස සම්පූර්ණ වටයකින් 4න් එකක් කරකවූ විට ඉස්කුරුප්පු තුඩ චලනය වන දුර ඩෙල්ටා L නම් ඩෙල්ටා L සොයන්න. ඒක ප්‍රශ්න අංක 1. ඔයා දන්නවා සම්පූර්ණ වටයක් කරකවනවා යනවා මිලිමීටර් 5ක්. එතකොට මිලිමීටර් 5ක් කියන්නේ වටයක් කරකවනවා.
දැන් කරකවන්නේ වටේ 4න් එකක්. වටයක් කරකැවූ විට මිලිමීටර් 5ක් යනවා නම් වටේ 4න් එකක් කරකැවූ විට ගමන් කරන දුර හොයන්න අපි අරක 4න් එකෙන් වැඩි කරනවා. එහෙනම් ඩෙල්ටා L සමානයි 1.25 මිලිමීටර. දැන් මේ ක්‍රමානුකූලව ගෙනියන්න හදන්නේ ස්ක්‍රූප්පු ඇණය සහ නට් එක කියන ක්‍රියාකාරීත්වයට ඒ මත පදනම් කරගෙන තියෙන ස්ක්‍රූප්පු ආමානය මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය. මේකට මයික්‍රෝමීටර් කියන්නේ ඇයි කියන එක ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි. ඉදිරියේදී කුඩා මිනු පිළිබඳව කතා කරපුවාම සාමාන්‍ය මයික්‍රෝමීටර් 10කට වඩා මයික්‍රෝමීටර් 10කට එනකම් මේකේ මයින්න පුළුවන්. 10 හෝ 10ට වඩා වැඩියක්. මයික්‍රෝමීටර් 10ක් විතර වගේ අගයක් වයින්න පුළුවන් නිසා තමයි මේක මයික්‍රෝමීටර් කියලා තේරුම හදන්නේ. ස්ක්‍රූප්පු මූලධර්මයේ උදාහරණ හදලා තියෙන නිසා තමයි ස්ක්‍රූප්පු උපකරණයක් කියන්නේ. එතකොට මයික්‍රෝමීටර් 10ක පමණ දිග මනින්න පුළුවන්. ස්ක්‍රූප්පු මූලධර්මයේ උදාහරණ හදලා තියෙන උපකරණය නිසා මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානය කියලා කියනවා. right. යනවා ප්‍රශ්නාංක 2කට. ප්‍රශ්නාංක 2 ප්‍රශ්නාංක 2 කතා කරන්නේ රූපයේ දක්වා ඇත්තේ අන්තරාලයේ මිලිමීටර් 3ක් වන සුරත් ස්ක්‍රූප්පුවකි. වෘත්තාකාර හැඩයකින් යුත් මෙහි හිස විශාල කර පරිධිය සමාන කොටස් 60කට බෙදලා තියෙනවා. එතකොට විල්ල අචල ආධාරකයට දෘಢව සම්බන්ධ කරලා තියෙනවා. රූපය හොඳට බලන්න. ස්ක්‍රූප්පු හිස එක් කොටසක් දක්ෂිනාවර්තව භ්‍රමණය කළ විට තුඩ ගමන් කරන දිශාව සඳහන් කර ගමන් කරන දුර ප්‍රමාණය ඩෙල්ටා L ස්ක්වයර්. right. එතකොට සුරත් ස්ක්‍රූප්පුවක් නිසා දක්ෂිනාවර්තව කරකවපුවාම තුඩ ඉදිරියට යනවා කියලා තමයි අපි කියන්නේ. يعني සුරත් ස්ක්‍රූප්පුවක් නිසා හිස දක්ෂිනාවර්තව භ්‍රමණය කළ විට තුඩ ඉදිරියට ගමන් කරයි. හිස දක්ෂිනාවර්තව භ්‍රමණය කළ විට තුඩ ඉදිරියට ගමන් කරයි. හිස දක්ෂිනාවර්තව භ්‍රමණය කළ විට තුඩ ඉදිරියට ගමන් කරයි. right. ඒක අහන්නේ ගමන් කරන දුර ඩෙල්ටා. එක වටයක් කරකවපුවාම අන්තරාලයක් හෙවත් මිලිමීටර් 3ක් යනවා. එක වටයක් කියන්නේ කොටස් 60ක්. පරිධිය සමාන කොටස් 60කට බෙදලා තියෙනවනම් එක වටයක් කිව්වත් පරිධියේ කොටස් 60ක් කිව්වත් එකයි. කොටස් 60ක් භ්‍රමණය කරපුවාම තුඩ මිලිමීටර් 3ක් යනවනම් එක කොටසක් භ්‍රමණය කරපුවාම යන දුර හොයන්න අපි මේ මිලිමීටර් තුන 60ෙන් බෙදන්න ඕනේ. කියන්නේ පරිධිය සමාන කොටස් 60කට බෙදා ඇති නිසා එක් වටයක් භ්‍රමණය කිරීම යනු කොටස් 60ක් භ්‍රමණය කිරීමයි. කොටස් 60ම භ්‍රමණය කළ විට මිලිමීටර් 3ක් ගමන් කරන්නේ නම් කොටස් 60ම භ්‍රමණය කළ විට මිලිමීටර් 3ක් ගමන් කරන්නේ නම් එක් කොටසක් භ්‍රමණය කළ විට තුඩ ගමන් කරන දුර සෙවීමට මිලිමීටර් 3 හෙවත් අන්තරාලය 60න් බෙදිය යුතුයි. තුන්වරක් 1යි තුන්වරක් 20යි. 1 යන 20යි කියන්නේ 0.20යි.
කියන්නේ 2.5 කියන්නේ 0.5 එතකොට පරිධියේ සමාන කොටස් 360ක පරිධියේ සමාන කොටස් 60කට බෙදලා එක කොටසක් කරපුවොත් තුඩ යන්නේ මිලිමීටර 0.05. right. ස්ක්‍රූප් හිස කොටස් 12ක් වාමාවර්තව භ්‍රමණය කළ විට තුඩ ගමන් කරන දිශාව සඳහන් කරයි. උදේ දැන් අපි කියනවා සුරත් ස්ක්‍රූප්වක් නම් හිස වාමාවර්තව භ්‍රමණය කළ විට තුඩ ගමන් කරන්නේ පිටුපසට. සුරත් ස්ක්‍රූප්වක් නිසා හිස වාමාවර්තව භ්‍රමණය කළ විට තුඩ පිටුපසට ගමන් කරයි. හිස වාමාවර්තව භ්‍රමණය කළ විට තුඩ පිටුපසට ගමන් කරයි. උදේ එක් කොටසක් භ්‍රමණය කරපුවාම 0.05 මිලිමීටර දුරක් ගමන් කරනවා නම් කොටස් 12ක් භ්‍රමණය කරපුවාම ඒ වගේ 12ක ප්‍රමාණයක් ගමන් කරනවා කියන්නේ. එක් කොටසක් භ්‍රමණය කළ විට තුඩ 0.05 මිලිමීටර දුරක් ගමන් කරන නිසා 0.05 මිලිමීටර දුරක් ගමන් කරන නිසා කොටස් 12ක් භ්‍රමණය කළ විට එමෙන් 12 ගුණයක දුරක් ගමන් කරයි. දොළොස්වරක් පහ 60යි 0.6 මිලිමීටර දුරක් ගමන් කරනවා. 0.6 මිලිමීටර දුරක් ගමන් කරනවා. right. ඊළඟ තුන්වෙනි කොටසටයි යන්න හදන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ අහන්නේ අන්තරාලයේ පීවන සුරත් ස්ක්‍රූප්වක වෘත්තාකාර හැඩයෙන් යුත් හිස විශාල කර පරිධියේ සමාන කොටස් n සංඛ්‍යාවකට බෙදා ඇත. විල්ල අචල ආධාරකයකට දෘಢව සම්බන්ධ කර ඇත. හිස එක් කොටසක් භ්‍රමණය කළ විට තුඩ ගමන් කරන දුර ප්‍රමාණය ඩෙල්ටා L සොයන්න. ප්‍රශ්නාංක 3 රෝමිලක්කම් 1. එතකොට එක කොටසක් කරකවපුවාම අන්තරාලයක් යනවා. නෑ වටයක් කරකවපුවාම අන්තරාලයක් යනවා. වටයක් කරකවනවා කිව්වත් කොටස් n සංඛ්‍යාවක් කරකවනවා කිව්වත් එකයි. කොටස් n සංඛ්‍යාවක් කරකවපුවාම p දුරක් යනවා නම් එක කොටසක් කරකවපුවාම යන දුර හොයන්න මේක n කින් බෙදෙනවා. අනක් කියනවා. කොටස් n සංඛ්‍යාවක් කරකවපුවාම p දුරක් යනවා නම් එක් කොටසක් කරකවපුවාම යන දුර හොයන්න n ගෙන් බෙදන්න ඕනේ. right. දෙවෙනි කොටසට යනවා. ස්ක්‍රූප් හිස කොටස් සිම්පල් n ප්‍රමාණයක් භ්‍රමණය කළ විට තුඩ ගමන් කරන දුර ඩෙල්ටා S ගන්න. ඩෙල්ටා කැපිටල් එක. එක කොටසක් කරකවපුවාම p බෙදීම කැපිටල් N දුරක් යනවා නම් සිම්පල් n කොටස් ගණනක් කරකවපුවාම එමෙන් සිම්පල් n වාරයක් දුරක් ගමන් කරනවා. එහෙනම් pn බෙදීම කැපිටල් N. දැන් මෙතන ඔබට කැපිටල් සිම්පල් කපන්න බෑ. සිම්පල් එකට කැපිටල් එක කපන්න බෑ. කැපිටල් N කියන්නේ පරිධිය බෙදලා දෙන මුළු කොටස් ගන්න. සිම්පල් N කියන්නේ අපි කරකවලා තියෙන ඒ කොටස් ගන්න. ඒතකොට සිම්පල් N සිම්පල් මොකෝ කැපිටල් මොකෝ කියලා ඒවා කවලා දාන්න බෑ. මේ සංකේත ගැටලුවක් සංකේත ඇසුරේ උත්තරේ තියන්න ඕනේ. right. මම හිතනවා ඔබට මේ ස්ක්‍රූප් ක්‍රියාකාරීත්වය
තේරෙන්නේ නැති ස්ක්‍රූප් ඇණයකින් කොහොමද කුඩා පරිමිත දුර ප්‍රමාණයක් එහාට මෙහාට ගෙනියන්නේ? ස්ක්‍රූප් ඇණේ ගෙනිච්ච දුර ප්‍රමාණය අපිට කියන්න පුළුවන් කුඩා ප්‍රමාණයක්. කුඩා ප්‍රමාණයක් එහාට මෙහාට ගෙනිච්චා ඒ ගෙනිච්ච ප්‍රමාණය කොච්චරද කියලා කියන්න පුළුවන් විදියට අපි මේ යාන්ත්‍රණය හදා ගන්නවා. හොඳයි. ඊගාව මාතෘකාව තියෙන්නේ කුඩාම මිනි. උදේ මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ප්‍රමාණය හදලා තියෙන්නේ ස්ක්‍රූප් ඇණය සහ හිස. ඔය ස්ක්‍රූප් ඇණේ අන්තරාලය මේකේ තියෙනවා. හිස සමාන කොටස් යම් සංඛ්‍යාවකට බෙදෙනවා. ස්ක්‍රූප් ඇණේ හිස වෙනුවට මේ බලන්න. මේවා ගලවලා ඒවා තේරුම් ගන්න එක හරි වැදගත්. මේ තියෙන්නේ නට් එකයි ස්ක්‍රූප් ඇණයයි right. ඔම් බලන්න. මේ තියෙන්නේ ස්ක්‍රූප් ඇණය. මේ බලන්න. මේ ස්ක්‍රූප් ඇණේ හිස තමයි දිදාලය කියන්නේ. මේ ස්ක්‍රූප් ඇණේ හිස තමයි දිදාලය කියන්නේ. එතකොට මම මේ නට් එකට ඇණේ දාලා වටයක් කරකවුවොත් ඇණය අන්තරාලයක් ඉස්සරහට යනවා. ඇණය අන්තරාලයක් ඉස්සරහට යන්නේ වටයක් කරකවුවා. වටයක් කරකවුවා කිව්වත් එකයි වට පරිමාණයේ කොටස් 50ක් තියෙනවා. කොටස් 50ක් කරකවුවා කිව්වත් එකයි. එහෙනම් කොටස් 50ක් මේක කරකවුවොත් මේකට දැන් ඇණේ කියලා නෙමෙයි කියන්නේ. මොකද්ද? ඉද්ද. ඒතර දිදාලය සම්පූර්ණ වටයක් භ්‍රමණය කළ විට ඉද්ද කොච්චර දුරක් යනවද? මිලිමීටර් අර අන්තරාලයට සමාන දුරක්. සාමාන්‍යයෙන් අන්තරාලය මිලිමීටර් 2යි නම් දිදාලය සම්පූර්ණ වටයක් කරකවන විට ඉද්ද මිලිමීටර් 2ක දුරක් යනවා. අන්තරාලය මිලිමීටර් 15යි නම් දිදාලය සම්පූර්ණ වටයක් කරකවපුවාම ඉද්ද මිලිමීටර් 15ක් යනවා. දැන් අපි ස්ක්‍රූප් ඇණය සහ නට් එක කියලා නෙමෙයි කියන්නේ. ස්ක්‍රූප් ඇණේ ඔළුවයි නට් එකයි කියලා නෙමෙයි කියන්නේ. ස්ක්‍රූප් ඇණේ ඔළුව වෙනුවට මම පාවිච්චි කරන වචනේ දිදාලය. ස්ක්‍රූප් ඇණේ වෙනුවට පාවිච්චි කරන්නේ ඉද්ද. නට් එක කියලා නෙමෙයි කියන්නේ කරබඳ විල්ල. මාර ලස්සන නම් ටික. එතකොට ස්ක්‍රූප් ඇණේ ඔළුවට කිව්වම මේ වෙන මොකුත් නෙමෙයි මේ ස්ක්‍රූප් ඇණේ ඔළුව තියෙන්නේ ඈ. මේ තියෙන ස්ක්‍රූප් ඇණේ. වාට මේවා ගලවලා පෙන්නන්නේ නැහැ. මේ තියෙන ස්ක්‍රූප් ඇණේ ඔන්න මම මේ තියෙන ස්ක්‍රූප් ඇණේ මේ තියෙන ස්ක්‍රූප් ඇණේ ඔළුව. ඔන්න ස්ක්‍රූප් ඇණේට ඔළුව 6 කිව්වා. හැබැයි මේ ස්ක්‍රූප් ඇණේ ඔළුව විශේෂයි. සාමාන්‍ය ස්ක්‍රූප් ඇණේ ඔළුව වගේ නෙමෙයි මේක කොහොන සිලින්ඩරයක් වගේ තියෙන්නේ. ඇයි ඒක සිලින්ඩරේ වගේ තියෙන්නේ මේ නට් එක ඇතුලේ නට් එක ඒක ඇතුලට බහින්න ඕනේ. එතකොට දැන් මේ තියෙන්නේ නට් එක නම් මේ තියෙන ස්ක්‍රූප් ඇණේ නම් ස්ක්‍රූප් ඇණේ සම්පූර්ණ වටයක් කරකවපුවාම එහා කෙළවරේ තියෙන කෑල්ලට කියන්නේ මොකද්ද? මේ ඇණේ ඉස්සරහම තියෙන කෑල්ලට කියන්නේ ඇණේ ඉස්සරහම තියෙන කෑල්ලට කියන්නේ ඉද්ද නේ? ඉද්ද. එතකොට දැන් අපේ වචන වලින් කියමු දිදාලය සම්පූර්ණ වටයක් භ්‍රමණය කළ විට ඉද්ද අන්තරාලයට සමාන දුරක් ගමන් කරනවා. දිදාලය සම්පූර්ණ වටයක් භ්‍රමණය කළ විට ඉද්ද අන්තරාලයට සමාන දුරක් ගමන් කරනවා. එහෙමනම් දැන් හිතන්න මේ දිදාලය සමාන කොටස් 20කට බෙදලා තියෙනවා. දිදාලය සමාන කොටස් 20කට බෙදලා. ඒ කියන්නේ ස්ක්‍රූප්වේ හිස නැවති පරිධිය සමාන කොටස් 20කට බෙදුවා. මට දෙනවා අන්තරාලය මිලිමීටර් 1යි කියලා. අන්තරාලය මිලිමීටර් 1යි නම් මම දිදාලය සම්පූර්ණ වටයක් කරකවුවා. ඉද්ද කොච්චර දුරක් යනවද? මිලිමීටර් 2ක් යනවා. අද මිලිමීටර් 1යි කියලා කිව්වේ මිලිමීටර් 1ක් යනවා. එතකොට දිදාලය සම්පූර්ණ වටයක් කියන්නේ දිදාලය කොටස් 20කට බෙදලා තියෙනවා නම් දිදාලය කොටස් 20කට බෙදලා තියෙනවා නම් දිදාලය සම්පූර්ණ වටයක් කියන්නේ කොටස් 20ක් කරකවනවා. කොටස් 20ක් කරකවපුවාම ඉද්ද මිලිමීටරයක් යනවා නම් එක කොටසක් කරකවපුවාම දුරක් කොච්චරද? එක බෙදීම 20යි.
ඕක නේද අපිට නිශ්චිතව කියන්න පුළුවන් නිශ්චිතව කිය හැකි ගමන් කළ අඩුම දුර. එහෙනම් මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනිමු කියන්නේ ඒකෙන් මනින්න පුළුවන් අඩුම අගය. ඒක සමාන වෙන්න ඕනේ අන්තරාලය මොකෙන්ද බෙදන්නේ? දැන් මේ අර ස්ක්‍රූ ඇනේ තියෙන පරිමාණය ස්ක්‍රූ ඇනේ වෘත්තයක්නේ. ඒ වෘත්තයේ සමාන කොටස් ගන්නකොට බෙදපුවාම ඒ සමාන කොටස් ගන්නකොට බෙදලා තියෙන පරිමාණයට කියන නම මොකක්ද? මේක මේ මෙතන තියෙන පරිමාණය. ඒ පරිමාණය කියන්නේ වට පරිමාණය. එතකොට කොහොමද මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනිමු හොයන්නේ? අන්තරාලය බෙදෙනවා වට පරිමාණ කොටස් ගන්න. අන්තරාලය වට පරිමාණ කොටස් ගන්නෙන් බෙදපුවාම තමයි නිශ්චිතව පරිමිතව චලනය කරන්න පුළුවන් අඩුම දුර ප්‍රමාණය ලැබෙන්නේ. ඒකට අපි කියනවා මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩාම මිනිමම. එහෙනම් ඔබට පැහැදිලි මේක ස්ක්‍රූ ඇන යොදාගෙන හදලා තියෙන්නේ ගමන් කළයි කියලා කියන්නේ නිශ්චිතව කියන්න පුළුවන් ගමන් කළ නිශ්චිතව කිව හැකි ගමන් කළ අඩුම දුර කුඩාම මිනිමම. ඒක කාට සමානද? අන්තරාලය බෙදීම වට පරිමාණ කොටස් ගන්න. වචන හරියට ඉගෙන ගන්න. කොහොමද නම් ටික දැන්නේ? නම් ටික කියමු ආයමත් මේකේ. මේවා මම දන්නවා මේ ඔයගලන්ට හරි අලුත් වචන මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කවදාකවත් දැකලා නැහැ. මම හිතනවා කිසිදු පන්තියක මේ කොටස් ගලවලා පෙන්නන්නෙත් නැහැ. උන්ට පෙන්නන්න දන්නෙත් නැහැ. ඒ මේවා තියෙනවා කියලා දන්නෙත් නැහැ. එතකොට ඔන්න මේ තියෙන්නේ කැලි ගැලෙව්වා. මෙන්න මේ යකඩ කොටසට කියන්නේ කරබඳ. කරබඳේ මේ පැත්තට ස්ථාවරව හයි කරලා තියෙන එකට කියන්නේ කිනිහිරය. මේ කරබඳේ කෙලවරට හයි කරලා තියෙනවා නට් එක. මේ තියෙන්නේ නට් එක. කරබඳේ මේ පැත්තේ කෙලවරට හයි කරලා තියෙන නට් එක. ඒක කරබඳටම හයි කරලා තියෙන නට් එක නිසා ඒකට කියනවා කරබඳ විල්ල. කරබඳ විල්ල කියන නට් එක. ඒ නට් එක ඇතුලේ යන්න පුළුවන් ස්ක්‍රූ ඇණයක් තියෙනවා. ඒ ඇණේ කෙලවර පොටවල් නැහැ. ඒකට කියන්නේ මොකක් කියලාද? ඒකට කියන්නේ ඉද්ද. මොකද්ද? ඒක ඉද්ද. ස්ක්‍රූ ඇණේ අර නට් එක ඇතුලෙන් ගිහිල්ලා තියෙන එහා පැත්තේ තියෙන කෙලවරට අපි කියන්නේ ඉද්ද කියලා. ඒක මොකද්ද? ඉද්ද. එදෙන්නේ මේම කරපොනකොට අපිට පේනවා ඔන්න ඉද්ද මේ පැත්තෙන් එනවා මේ දෙන්නේ. right. ඊට පස්සේ මේ දෙන්නේ ස්ක්‍රූ ඇනේ ඔළුව. ඒක විශේෂ ආකාරයකට හදලා තියෙන්නේ. ඒතර විශේෂ ආකාරයට හදපු ඔළුව කියන්නේ නෑ ඒකට. ඒකට කියන්නේ දිදාලය. මේ දිදාලය නැත්තම් විශේෂ ආකාරයට හදපු ඔළුවේ පරිධිය සමාන කොටස් ගණනකට බෙදලා තියෙනවා. පරිධිය සමාන කොටස් ගණනකට බෙදපු මේ පරිමාණයට අපි නම දානවා වට පරිමාණය නැත්තම් වෘත්තාකාර පරිමාණය. එතකොට මේක වට පරිමාණයේ සම්පූර්ණ වටයක් කරපුවොත් ඉද්ද අන්තරාලයට සමාන දුරක් ගමන් කරනවා. එක කොටසක් කරපුවොත් යන දුර හොයන්න ඉද්ද බෙදෙනවා අන්තරාලය බෙදෙනවා වට පරිමාණ කොටස් ගන්න. මේක තමයි මනින්න පුළුවන් අඩුමගේ. මේ වචනය වෙනස්. විශේෂ ආකාරයට සකස් කරපු ස්ක්‍රූවේ ඔළුව. ඒකට කිව්වේ ස්ක්‍රූවේ විශේෂ ආකාරයට සකස් කරපු ස්ක්‍රූවේ ඔළුවට කිව්වේ දිදාලය. වචන කියන්නේ දිදාලය. එතකොට මේකේ වචන සෙට් එකක්. කරබඳ, කිනිහිරය, ඉද්ද, කරබඳ විල්ල, දිදාලය. මේ පැත්තේ දිදාල හිස. දිදාලය මත තියෙන පරිමාණය කියන්නේ වට පරිමාණය නැත්නම් වෘත්තාකාර පරිමාණය. කුඩාම මිනිම කියන මාතෘකාව යටතේ ලියමු. අපි ඊට පස්සේ ගණන් හදන්න පටන් ගමු. මයික්‍රෝමීටර් ස්ක්‍රූ ආමානයක් මගින් මිනුම් කළ හැකි මයික්‍රෝමීටර් ස්ක්‍රූ ආමානයක් මගින් මිනුම් කළ හැකි අඩුතම අගය මයික්‍රෝමීටර් ස්ක්‍රූ ආමානයක් මගින් මිනුම් කළ හැකි අඩුතම අගය එහි කුඩාම මිනුම වේ. මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක් මගින් මිනුම් කළ හැකි අඩුතම අගය එහි කුඩාම මිනුම වේ. දිදාලය එක් වට පරිමාණ කොටසක් භ්‍රමණය කළ විට
දිදාලය එක් වට පරිමාණ කොටසක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුර ප්‍රමාණය මගින් ඉද්ද ගමන් කරන දුර ප්‍රමාණය මගින් ඉද්ද ගමන් කරන දුර ප්‍රමාණය උපකරණයේ කුඩාම මිනුම වේ. ඉද්ද ගමන් කරන දුර ප්‍රමාණය උපකරණයේ කුඩාම මිනුම වේ. දිදාලයේ එක් වට පරිමාණ කොටසක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුර ප්‍රමාණය කුඩාම මිනුම වේ. ඔබට මීටර වල උගන්වනකොට මම උපකරණයේ කුඩා මිනුම කියන එක කියනකොට කිව්වා ඒකේ මනින්න පුළුවන් පොඩි මාගේ කියලා. මීටර වල උගන්වනකොට ඔයාට hina ගියා. මේක කුඩාම මිනුමක් උගන්වනවා මොනම ගොඩක්ද මන් දන්නේ නැහැ. සලකුණු දෙකක් අතර පරතරය නේද කියලා. ඒ මීටර වලනේ ඔයා දන්නේ මීටර වල විතරනේ. ඊට පස්සේ වර්නියර් කැලිපරේ උගන්වනකොට මම කිව්වා කුඩා මිනුම කියන්නේ වර්නියරේ ශුන්‍යයක් ප්‍රධාන පරිමාණ ශුන්‍යයක් සම්පාත වෙලා තියෙනකොට වර්නියරේ පළවෙනි සලකුණත් ඊට ඉදිරියෙන් තියෙන ප්‍රධාන පරිමාණ සලකුණත් අතර පරතරය වගේම තමයි කුඩා මිනුම නිරූපණය කරන්නේ කියලා. ඒතකොට මීටර වල කුඩා මිනුම අර්ථ දාන්න විදියට නෙමෙයි වර්නියර් කැලිපරයක කුඩා මිනුම අර්ථ ගන්නන්නේ. වර්නියර් කැලිපරයක කුඩා මිනුම අර්ථ ගන්නන විදියට නෙමෙයි මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනුම අර්ථ ගන්නන්නේ. මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනුම කියන්නේ වට පරිමාණය එක් කොටසක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුර ප්‍රමාණය. මොනවා හරි ක්‍රමයකින් ඔබට ඒ හොයන්න පුළුවන් නම් එමගින් ඔබ හොයන්නේ එම මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනුම. එතකොට මේක ලබා ගන්න අන්තරාලය වට පරිමාණ කොටස් ගන්න බෙදන්න ඕනේ. එතකොට මම ඇල්ෆා සමානයි ඉර උඩ තියෙන්නේ අන්තරාලය ඒකට මම p කියලා කියනවා පිච් කියන නිසා වට පරිමාණ කොටස් ගණන ඒකට කැපිටල් N කියලා දෙනවා. ඒතර මෙතනින් එහාට ඔබ සංකේත වලටයි යන්නේ කුඩාම මිනුම අපි කොහොමද යන්නේ කුඩාම මිනුම ඒකට ගන්නේ ඇල්ෆා කියන සංකේතය කුඩාම මිනුම ඇල්ෆා අන්තරාලය පිච් ඇයි කුඩාම මිනුමට ඇල්ෆා කියලා දැම්මේ ඉංග්‍රීසි ග්‍රීක හෝඩියේ තියෙන පළවෙනි අකුර පොඩි මේකෙනින්ද පළවෙනි මේකෙනින්ද තමයි ඇල්ෆා කියන්නේ ඒක තමයි කුඩාම මිනුම විභාගයකට සම්මතය ඇල්ෆා සමානයි p බෙදීම n මේවට අර්ථ දෙනවා p කියන්නේ අන්තරාලයට p කියලා ගන්න හේතුව අන්තරාලයට ඉංග්‍රීසියෙන් කියන්නේ pitch කියලා වට පරිමාණ කොටස් ගන්න number of divisions කියන නිසා capital N කියන එක පාවිච්චි කරනවා. එහෙනම් මෙතනින් එහාට ගණන් හදනකොට ඔබ මේක සමීකරණයක් විදිහට ගන්නවා alpha සමානයි p බෙදීම n අන්තරාලය බෙදීම වට පරිමාණ කොටස් ගන්න. right මේක පහලින් ඉඩ ටිකක් තියලා තියෙනවා ඒකේ මේ විශේෂ දේ කියන්න විශේෂයෙන් සඳහන් කර නොමැති නම් අන්තරාලය 0.5 මිලිමීටර් වට පරිමාණයේ කොටස් 50කින් සමන්විත බවත් කුඩාම මිනුම 0.01 මිලිමීටර් බවත් කුඩාම මිනුම 0.01 මිලිමීටර් බවත් සලකයි. කුඩාම මිනුම 0.01 මිලිමීටර් බවත් සලකයි. මිනුම් කළ හැකි උපරිම අගය මිලිමීටර් 25ක් පමණ වේ. ඒ කියන්නේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය මිලිමීටර 150ක් ගන්න කිව්වොත් ඒක පට්ටපල් බොරුවක්. ඌ කොහේ වෙන හදාගත්තු මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය. සම්මත මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය. මේක තමයි වර්නියර් කැලිපරේ තරම් දිග නෑ කියලා බලපුවහම පේනවා. මෙන්න මේ අතරට දාන්න පුළුවන් වෙන්න එපා. මේ අතරට දාන්න පුළුවන් වෙන්න ඕනේ. ඒගොල්ලෝ හදන්නේ ඒ අතරට උපරිම වශයෙන් මිලිමීටර් 25ක වස්තුවක් දාන්න.
ඒතර අපේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය කුඩා මිනුම වගේම උපරිම මිනුමක් දැනගෙන තියෙන්න ඕනේ. වර්නියර් කැලිපර් එක කුඩා මිනුම වගේ උපරිම මිනුමක් දැනගෙන තියෙන්න ඕනේ. ඒවා අවබෝධයෙන් තියෙන්න ඕනේ. දැන් හැමෝම ගන්නනේ කුඩා මිනුම විතරනේ. ඒක මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක් මගේ මිලිමීටර් 75ක් මම නැකුවොත් ඒක පට්ටපල් බොරුවක් ළමයි. ඇයි ඒ? මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය 1000 කෙනෙක් අතරට දාන්න බෑ මිලිමීටර් 75ක් වෙන වස්තුවක්. උපරිම වශයෙන් මිලිමීටර් 25ක විතර එකක් තමයි දාන්න පුළුවන්. ඊට වැඩිය වැඩි. ඉතින් මිලිමීටර් 25ට වඩා වැඩි දිගක් මයින්න තියෙනවා. මිලිමීටර් 10ට වඩා වැඩි දිගක් සාර්ථක මිනුමක් ලෙස ගන්න වර්නියර් කැලිපරේ තියෙනවා. එහෙම තියෙද්දි ආය හදන්න ඕනේ නැහැ. ඒක නිසා මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ අවශ්‍යතාවය තමයි මිලිමීටර් 1ක් 10ක් අතර මිනුම. 100කට වඩා අඩු ප්‍රෙෂර් දෝෂයක් සහිතවමයි. මිලිමීටර් 10ට වඩා වැඩි දිගක් වර්නියර් කැලිපරෙන් 100කට වඩා අඩු ප්‍රෙෂර් දෝෂයක් සහිතව මනින්න පුළුවන්. එහෙම තියෙද්දි ආය බොරුට හදන්න ඕනේ නැහැ. ඒ නිසා මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ කුඩාම මිනුම පිළිබඳව ළමයින්ට අවබෝධයක් තියෙනවා වගේම උපරිම මිනුම පිළිබඳව යම් අවබෝධයක් තියෙන්න ඕනේ. උපරිම මිනුම කියන්නේ ඒ වස්තුව 1000 කිනේ අතර දාන්න පුළුවන් උපරිම දෙකක් තියෙන වස්තුවේ දිග මොකක්ද කියන එක. දල වශයෙන් එක මිලිමීටර් 25ක් පමණ වේ. ඒකටම ලියන්න. ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය අන්තරාලයට සමාන වේ. ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය අන්තරාලයට සමාන වේ. ඒතර ඔබ විසින් දැනගත යුතු දේවල්. ඒතර අන්තරාලය පෙන්නන්නේ ගානක අන්තරාලය දෙන්නේ නැහැ. සමහර ගණන් වල. හැබැයි ප්‍රධාන පරිමාණය පෙන්නනවා. ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර් 5යි නම් අන්තරාලය මිලිමීටර් 5යි. ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර් 1යි නම් අන්තරාලය මිලිමීටර් 1යි. ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර් 0.5යි නම් ඒකේ කියවෙන්නේ පුතේ අන්තරාලය මිලිමීටර් 0.5යි කියන එක. ඒතකොට මෙතන අවශ්‍යතාවයක් තියෙනවා ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරයයි ස්ක්‍රූපයේ අන්තරාලයයි. මෙහෙම බලන්නකො. දැන් ඔබ මේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය දිහා බලපුවාම ඔබට ස්ක්‍රූපයේ අන්තරාලයක් පේන්නේ නැහැ. ස්ක්‍රූපයේ අන්තරාලයක් තියා ස්ක්‍රූපයේ පොටවල් දෙකක්වත් පේන්නේ නැහැ. මම මේ ගැලෙන්නේ නැත්නම් මේකේ ස්ක්‍රූප් පැනයක් තියෙනවා කියලා ළමයි දන්නේ නැහැ. මේකේ ඒක නිසා අර ඇතුලේ තියෙන ස්ක්‍රූපයේ අන්තරාලය පෙන්වන්න ඕනේ ප්‍රධාන පරිමාණයේ අනුයාත පොටවල් අනුයාත සලකුණු දෙකක් අතර පරතරේ. එහෙම ලියලා තිබුණේ නැත්නම් එතනින් එන මිනුම් සම්පූර්ණයෙන් වැරදි. right. එහෙනම් දැන් ගණන් හදන්න පටන් ගන්න. right. හතරවෙනි ප්‍රශ්නය. ප්‍රශ්නාංක 4. කලබල නොවි මේවා හදන්න ඕනේ. ප්‍රශ්නාංක 4. ප්‍රශ්නාංක 4 කියන්නේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක අන්තරාලය 0.5 මිලිමීටර වේ. වට පරිමාණයේ කොටස් 50කින් සමන්විත වේ. එහි කුඩා මිනුම සොයන්න. එහෙනම් ඔයා සමීකරණය ලියනවා P α සමානයි P බෙදීමෙන්. α සමානයි අන්තරාලය 0.5 මිලිමීටර වට පරිමාණයේ කොටස් 50යි α සමානයි 0.1 මිලිමීටර. මේක සම්මත මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය. ඔබ තමයි ස්ටෑන්ඩඩ් එක. right. පස්වෙනි ප්‍රශ්නයට යනවා අපි. මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක අන්තරාලය මිලිමීටර 1ක් වේ. වට පරිමාණයේ කොටස් 50කින් සමන්විත නම් කුඩා මිනුම සොයන්න. α සමානයි P බෙදීමෙන්. P කියන්නේ 1 මිලිමීටර. වට පරිමාණයේ කොටස් ගණනක් තියෙන ඒකකයක් නෑ කොටස් 50යි. එහෙනම් α සමානයි 0.2 මිලිමීටර. එතකොට අන්තරාලය සහ වට පරිමාණ කොටස් ගන්න වෙනස් කිරීමෙන් මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයට කුඩා මිනුම වෙනස් කරන්න පුළුවන්. ප්‍රශ්නාංක 6. මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක අන්තරාලය x වේ. වට පරිමාණයේ කොටස් කැපිටල් X ප්‍රමාණයකින් සමන්විත නම් කුඩා මිනුම සොයන්න. α සමානයි P බෙදීමෙන්. ගාන කියන විදිහට අන්තරාලය සිම්පල් x. වට පරිමාණ කොටස් ගන්න කැපිටල් X. ඒතර ඕන් සංකේත වලින් දුන්නා නම් අපිට උත්තරේ තියන්න වෙන්නේ
ඒ සංකේත වලින්ම තමයි. ඊගාට ප්‍රශ්නාංක 7. ප්‍රශ්නාංක 7 කියනවා මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණයක අන්තරාලය 0.5 වේ. වට පරිමාණය කොටස් 25කින් සමන්විතයි. උපකරණයේ කුඩා මිනිම සොයා. ඒතර පළවෙනි එක ඇල්ෆා සමානයි p බෙදීමෙන් අන්තරාලය 0.5 මිලිමීටර වට පරිමාණය කොටස් 25කින් සමන්විත වෙන්නේ 25. ඇල්ෆා සමානයි 0.02 මිලිමීටර. ඒක දෙවෙනි කොටස. හත්වෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස. කුඩාමකින්ම කුඩා කළ හැකි ක්‍රමයක් යෝජනා කරන්න. උදේ දී ඇති මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණයක අන්තරාලය අපිට වෙනස් කරන්න බෑ. ඒ නිසා මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණයක කුඩාමකින්ම කුඩා කරන්න පුළුවන්. කුඩාමකින්ම අඩු කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එක අන්තරාලය අඩු කිරීමෙන් දෙක වට පරිමාණ කොටස් ගන්න වැඩි කිරීමෙන්. මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණයක දෙවෙනි කොටසේ උත්තරේ පැහැදිලි කරන්න. මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණයක කුඩාම මිනුම තවත් කුඩා කළ හැකි කුඩාම මිනුම තවත් කුඩා කළ හැකි ක්‍රම දෙකක් පවතී. අන්තරාලය අඩු කළ විට කුඩාම මිනුමද අඩු වේ. අන්තරාලය අඩු කළ විට කුඩාම මිනුමද අඩු වේ. වට පරිමාණ කොටස් ගන්න වැඩි කළ විට කුඩාම මිනුම අඩු වේ. දී ඇති මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණයක අන්තරාලය අපට වෙනස් කළ නොහැක. නමුත් වට පරිමාණයේ සලකුණු දෙකක් අතර තවත් සලකුණක් යෙදීම සිදු කළ හැකිය. වට පරිමාණයේ සලකුණු දෙකක් අතර තවත් සලකුණක් යෙදීම සිදු කළ හැකිය. මෙමගින් වට පරිමාණයේ කොටස් ගන්න දෙගුණ කළ හැකිය. එවිට කුඩාම මිනුම පැවති අගයෙන් අඩක් බවට පත් වේ. right. ඊගොල්ල 8 වෙනි ප්‍රශ්නෙට මම යනවා. ප්‍රශ්නාංක 8. ප්‍රශ්නාංක 8 කියන්නේ මයික්‍රොමීටර ස්ක්‍රූ ආමානයක දිදාලය පූර්ණ මට්ට දෙකක් භ්‍රමණය කළ විට ඉද්ද මිලිමීටරයක දුරක් ඉදිරියට ප්‍රගමණය වේ. ප්‍රගමණය වෙනවා කියන්නේ ගමන් කරනවා කියන එක. ඒතර වට දෙකක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුරට නෙමෙයි අන්තරාලය කියන්නේ. අන්තරාලය කියන්නේ එක වටයක් භ්‍රමණය කළ විට ගමන් කළ දුර. වට දෙකක් භ්‍රමණය කළ විට ගමන් කරන දුර දන්නව නම් ඒක දෙකෙන් බෙදපුවාම එක වටයක් භ්‍රමණය කළ විට ගමන් කරන දුර ලැබෙනවා. ඒකට තමයි අපි කියන්නේ අන්තරාලය. පැහැදිලි කරන්න. අන්තරාලය යනු දිදාලය එක් වටයක් භ්‍රමණය කළ විට
දිදාලය එක් වටයක් භ්‍රමණය කළ විට දිදාලය එක් වටයක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුරයි. අන්තරාලය යනු දිදාලය එක් වටයක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුරයි. දිදාලය වට දෙකක් භ්‍රමණය කළ විට දිදාලය වට දෙකක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුර ඉද්ද ගමන් කරන දුර දෙකෙන් බෙදීමෙන් අන්තරාලය ලබා ගත යුතුය. අන්තරාලය ලබා ගත යුතුය. එනම් E සමානයි 0.5 මිලිමීටර. උපකරණයේ කුඩාම මිනිම ස්වෑම් ප්‍රමිලක් ගන්න එක. ඇල්ෆා සමානයි V බෙදීමෙන්. V ඔබ දන්නවා 0.5 මිලිමීටර. මේ වට පරිමාණයේ කොටස් කීයකින් සමානිතයිද? 50කින් සමානිතයි. එහෙනම් ඇල්ෆා සමානයි 0.01 මිලිමීටර. තුන්වෙනි කොටස දිදාලය වටේකුත් කොටස් 24ක් භ්‍රමණය කළ විට ඉද්ද ගමන් කරන දුර L ස්වෑම්. එක වටයක් නම් 0.5 මිලිමීටර. ඒකට එකතු වෙනවා මෙන්න ගමු. L සමානයි එක වටයකට 0.5 මිලිමීටර. එක කොටසකට 0.01 මිලිමීටර. ඒ වගේ කොටස් 24ක් නිසා කොහොමනේ? එහෙනම් L සමානයි 0.5 මිලිමීටර ධන 0.24 මිලිමීටර. එහෙනම් L සමානයි 0.74 මිලිමීටර. වටේකුත් කොටස් 24ක් කරකවපුවාම ඉද්ද කියලා දෙන්නේ ඔන්න ඔච්චර දුරක්. මේ ඉද්ද කියන්නේ කාටද? ස්ක්‍රූප්වේ තුඩට. දිදාලය කියන්නේ කාටද? ස්ක්‍රූප්වේ හිසට. වට පරිමාණය කියන්නේ කාටද? වට පරිමාණය කියන්නේ ස්ක්‍රූප්වේ හිස සමාන කොටස් කීයකට හරි බෙදපුවාම ආන්ගේ බෙදලා තියෙන කොටස් ගන්නට කියන්නේ වට පරිමාණය කියලා. right. එතකොට මේ වෙනකොට ඔබ මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානේ කුඩාම මිනුම හඳුනාගත්තා. මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානේ කුඩාම මිනුම කියන කොටස හඳුනාගත්තා. right. දැන් ඊගාවට පාඨාංක ලබා ගන්න එක. මේවා හරි ලේසි පුතේ. මේවා හරිම ලේසි. හේතුව තමයි අපි මේ වෙනකොට මිනුම් උපකරණ දැන් වර්නියර් කැලිපරේ වගේ දේවල් උගන්වලා නැති. ඒ නිසා මේ හැබැයි යාන්ත්‍රණය වෙනස්. වර්නියර් කැලිපරේ තියෙන වර්නියර් මූලධර්මය, මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානයේ තියෙන ස්ක්‍රූප් මූලධර්මය. ඒතර ඔයාගෙන් අහුවොත් එහෙම මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානයේ වර්නියර් උපකරණයක්ද කියලා එක හෙලාම කියනවා නෑ කියලා. වර්නියර් උපකරණ දෙකක් ඉගෙනුවා මම උනාට. එකක් වර්නියර් කැලිපරේ, අනිත් එක චලන නික්ෂය. ස්ක්‍රූප් උපකරණ දෙකක් උගන්වනවා. මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානය සහ ගෝලමානය කියන දෙක. right. අර සිව් දණු තුඩාව, ත්‍රිත්ත දණු තුඩාව මතකයි නේද? කොහොමද මතක තියාගත්තේ? ත්‍රිත්ත දණු තුඩාව නැත්නම් ට්‍රිපල් බීම් බැලන්ස් එකෙන් ග්‍රෑම් පළවෙනි දශම ස්ථානයට ගන්න පුළුවන්. සිව් දණු තුඩාව මගින් ග්‍රෑම් දෙවෙනි දශම ස්ථානයට ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික තුඩාව මගින් තුන්වෙනි දශම ස්ථානයට මේ ග්‍රෑම් හතරවෙනි දශම ස්ථානයට ගන්න පුළුවන්. කොහොම ඔය ටික කාරණා මතක තියාගන්න. ත්‍රිත්ත දණු තුඩාවේ දණු තුනක් තියෙනවා. සිව් දණු තුඩාවේ දණු හතරක් තියෙනවා. රූපේ බලපු ගමන් ඔයා තේරුම් ගන්නවා ඒක සිව් දණු තුඩාවක්ද ත්‍රිත්ත දණු තුඩාවක්ද කියලා. සිව් දණු තුඩාවේ සහ ත්‍රිත්ත දණු තුඩාවේ දණු ගන්න වෙනස්. ඒ වගේම බර ත්‍රිත්ත දණු තුඩාවේ තැටියක් තියෙනවා බර තියන්න, ස්කන්ධය තියන්න. සිව් දණු තුඩාවේ තැටියක් තියෙනවා බර එල්ලෙන්න නේ. right. එතකොට දැන් මේ අපි කතා කරමින් හිටියේ මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානයේ පාඨාංක ගන්න විදිහට. පුතේ මයික්‍රොමීටර් ස්ක්‍රූප්වාමානයක හදලා තියෙන්නේ මෙහෙමයි. ඔන්න මම කියන දේ හොඳට අහගන්න. මේකේ තියෙන්නේ මෙන්න මේ ඉද්දයි කිනිහිරියයි ගෑවෙනවනේ. දැන් මෙහෙම කරකවනකොට
ඉද්දයි කිනිහිරයි ගෑවෙනවා. මේ දෙන්නේ මේ කරකවගෙන යනකොට ඉද්දයි කිනිහිරයි ගෑවෙනවා. හරියට තේරුම් ගන්න. මේ දෙන්නේ ඉද්දයි කිනිහිරයි ගෑවෙනවා. ඔන් ඉද්දයි කිනිහිරයි ගෑවෙනවා. ඉද්දයි කිනිහිරයි ගෑවෙනකොට මේ දිදාලය ගිහිල්ලා මෙතෙන්ටම ගිහිල්ලානේ. ඒතකොට දිදාලය විසින් විල්ලේ සකස් කරලා තියෙන ප්‍රධාන පරිමාණය සම්පූර්ණයෙන්ම වහලා තියෙනවා. එහෙනම් ප්‍රධාන පරිමාණය මොකුත් නැහැ. හැබැයි වට පරිමාණයේ බිඳුව රේඛාව තියෙන්නේ අර ප්‍රධාන පරිමාණ රේඛාව උඩම. ඒත් අපි කියනවා බිඳුව බිඳුවට සම්පාතයි කියලා. මේක අංකණය කරලා තියෙන්නේ වාමාවර්තව කරකවනකොට 1 2 3 රේඛාව උඩට එන්න. මම එකක් කරකුවා නම් දැන් මෙතන තියෙන එකයි. එතකොට ඉද්දයි කිනිහිරයි අතර එනවා එක කොටසක් කරකවපුවාම වෙන පරතරය. ඊට පස්සේ කොටස් 15ක් කරකුවා නම් ඉද්දයි කිනිහිරයි අතර තියෙනවා කොටස් 15ක් කරකවපුවාම වෙන පරතරය. සම්පූර්ණ වට දෙකකුත් කොටස් 8ක් කරකුවා නම් ඉද්ද සහ කිනිහිරය අතර තියෙනවා වට දෙකක් එක වටයක් කියන්නේ 0.5 නම් වට දෙකක් කියන්නේ මිලිමීටර් 1යි. කොටස් 18ක් කියන්නකො. එතකොට 0.18ක්. එතකොට දැන් හිතන්න මට ඉතා කුඩා ඝනකමක් සහිත වස්තුවක ඝනකමයි. අපි හිතමුකෝ මේකෙම කියලා. මෙන්න මෙයාගේ විස්කම්භයමයි ඕනේ. මම ඉස්සරහම කරන්නේ මේ අතර පරතරයක් ඇති කරනවා. මේ අතර පරතරයක් ඇති කරලා ඉද්දහා කිනිහිරය අතර පරතරයක් ඇති කරලා ඉද්දහා කිනිහිරය අතර වස්තුව තියලා අනිත් පැත්තට කරකවනවා. එහෙනම් මේ රූපය දිහා බලන්න, මේ සැකසුම දිහා බලන්න. මේ බැටරි කැලේ විස්කම්භේ සමාන වෙනව නේද ඉද්දහා කිනිහිරය අතර පරතරයට. ඒතකොට ඉද්දහා කිනිහිරය අතර පරතරය කියන්නේ මේක කරකවපු වට ගණනයි කොටස් ගණනේ ගන්න ඕනේ. ඒක තමයි පාඨාංකය. මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක පරිමාණ දෙකක් තියෙන නිසා පාඨාංක පරිමාණ දෙකෙන්ම කියව ගන්න ඕනේ. පාඨාංකය පරිමාණ දෙකෙන්ම කියව ගන්න ඕනේ. කොහොමද ඒක අපි කියවගන්නේ? ඒක කියවගන්නේ වර්නියර් කැලිපරයේ විදිය තමයි R සමානයි x ධන ඇල්ෆා ආකාරයට. මේ තියෙන්නේ අර ප්‍රධාන පරිමාණයෙන් කියවපු එක. මේ දෙන්නේ කුඩාම මිනුම, මේ දෙන්නේ ඒ වෙනකොට කරකිලා තියෙන කොටස් ගන්න. right. අපි පාඨාංග ලබා ගැනීම කියන මාතෘකාවට දෙමු. මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයට පරිමාණ දෙකක් පවතින නිසා समस्त पाठांकය R ලබා ගැනීමේදී R කියන්නේ රීඩින් කියන එක. समस्त පාඨාංකය R ලබා ගැනීමේදී පරිමාණ දෙකෙන්ම කියවා ගත යුතුය. පහත සම්බන්ධය තෘප්ත වන ලෙස ආකාරයට කියවා ගැනීම සිදු කළ යුතුය. පහත සම්බන්ධය තෘප්ත වන ආකාරයට කියවා ගැනීම සිදු කළ යුතුය. ඒක කොහොමද එන්නේ? R සමානයි x ධන ඇල්ෆා. R කියලා ගත්තම පොදුවේ රීඩින් එක. ඒක විස්කම්භයක් නම් D කියලා ලියන්න, ලෙන්ත් එකක් නම් L කියලා ලියන්න, ඩිස්ටන්ස් එකක් නම් D කියලා ලියන්න. ඒක ඔබගේ අවශ්‍යතාවයේ පරිදි එකට යන්න. right. පොදුවේ මම රීඩින් කියලා අරගෙන තියෙනවා. දැන් මේකේ x කියන කෙනා හඳුන්වනවා. x කියන එක ලියන්න. ප්‍රධාන පරිමාණ පාඨාංකය. ක්‍රමාවක් දාලා ඉතින් ටික දිගටම ලියන්න. පාඨාංක ලබා ගන්න අවස්ථාවේදී දිදාලය නිරාවරණය කළ
දිදාලේ නිරාවරණය කළ පාඩම් ලබා ගන්න අවස්ථාවේදී දිදාලේ නිරාවරණය කළ අවසාන ප්‍රධාන පරිමාණ දිදාලේ නිරාවරණය කළ අවසාන ප්‍රධාන පරිමාණ සලකුණ මගින් දක්වන අගය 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 right alpha pada උපකරණයේ කුඩාම අර අන්තරාලේ වට පරිමාණ කොටස් ගන්න දෙදලා ගන්න එක alpha උපකරණයේ කුඩාම මිනිම උපකරණයේ කුඩාම මිනිම උපකරණයේ කුඩාම මිනිම ඊළඟට යනවා m කියන එකට සමපාත වට පරිමාණ කොටස් ගන්න සමපාත වට පරිමාණ කොටස් ගන්න සමපාත වට පරිමාණ කොටස් ගන්න ක්‍රමාවත් දාලා ඒකට කියන්නේ පාඨාංග ලබා ගන්නා අවස්ථාවේ ප්‍රධාන පරිමාණ රේඛාව මත ඇති පාඨාංග ලබා ගන්නා අවස්ථාවේදී ප්‍රධාන පරිමාණ රේඛාව මත ඇති වට පරිමාණ සලකුණට වට පරිමාණ ශුන්‍යයේ සිට ගණන පිළිවෙලට ඇති කොටස් කරන වට පරිමාණ ශුන්‍යයේ සිට ගණන පිළිවෙලට ඇති කොටස් කරන වට පරිමාණ ශුන්‍යයේ සිට ගණන පිළිවෙලට ඇති කොටස් කරන right මම දැන් 9 වෙනි ප්‍රශ්නෙට යනවා ඒක පැහැදිලි කරනවා පුතේ ප්‍රශ්න අංක 9 ඒකේ රූපේ වෙන්නලා තියෙන්නේ මෙහෙම මම ඒක හොඳට පැහැදිලි කරන්නම් අපි සාමාන්‍ය ගණන් වල මුළු මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ප්‍රමාණයම අදින්නේ නැහැ පාඨාංග ගන්නකොට අර පරිමාණය තියෙන තැන විතරයි අදින්නේ හරියට නිකන් වර්නියර් කැලිපරේ අපි පාඨාංග ගන්නකොට මුළු වර්නියර් කැලිපරේම අදින්නේ නැහනේ right මේවා ඉගෙන ගන්න එතකොට මෙහෙම තියෙනවා ප්‍රධාන පරිමාණයේ බිඳුව තියෙනවා 1 2 3 මෙව ගන්න 1 2 3 4 පහ ටිකක් ලොකුවට 6 ඔවුනදී දැන් ඔබට මේ 6 කියන සලකුණ පේනවා මෙහෙම තියෙන්නේ එතකොට මේ අතරක් තියෙනවා මෙන්න මේකෙන් අදහස් වෙන්නේ එකම පැත්තේ අඳිනවට වැඩිය හොඳයි 0.5 0.5 ක්‍රමාංකණය කරන්න ඕනේ එතකොට මේ තියෙන්නේ 5 ඊගාවට දැන් මම කියනවානේ මේ ප්‍රශ්නේ අහන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප් අමානයක අන්තරාලය 0.5ක් වේ ඒක වෙන්න ඕනේ එම බිඳුව 1 ඒ අතර එකක් තියෙනවානේ ඒ කියන්නේ අනුයා සලකුණු දෙකක් අතර පරතරය 0.5යි එතකොට අන්තරාලය 0.5ක් කියලා ඒක මේකෙන් පෙන්නන්න නැත්නම් ඒක වැරදි ගන්න අන්තරාලය 0.5ක් වේ වට පරිමාණයේ කොටස් 50කින් සමන්විත වේ මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප් ආමානයෙන් මගින් දෙනිමාන කම්බයක විශ්කම්බයේ විනුම් කිරීමන කම්බී 1000 කෙනෙක් අතර රැඳ වෙන පරිමාණය පහත ආකාරයට පිළිද උපකරණයේ කුඩා මිනිම සොයන්න උපකරණයේ කුඩා මිනිම හොයනවා දාන්න alpha සමානයි p බෙදීමෙන් දැන් k තියනවා මේවා දෙනකොට 0.5 මිලිමීටර් සම්පාත මුළු කොටස් ගන්න 50යි 0.1 මිලිමීටර් right දැන් දෙවෙනි එකයි ප්‍රශ්නේ මම සාධාරණව ලියනවා r සමානයි x ධන alpha දැන් මෙතන r කියලා ලියන්න බෑ කම්බියේ විශ්කම්බයේ කියන්නේ diameter d d සමානයි x ධන alpha එහෙනම් දැන් මේක පුරවන්නයි හදන්නේ මම
x කියන්නේ පාඨාන්ත ලබා ගන්නා වෙලාවේදී මෙතනින් එහාට තියෙන්නේ දිදාලයනේ. දැන් දිදාලය මෙහෙම පිළිපැස්සට ගිහින් අන්තිමටම විවෘත කරලා තියෙන්නේ නැත්තම් නිරාවරණය කරලා තියෙන්නේ මේ සලකුණනේ. ඒ සලකුණ මගින් පෙන්නන්නේ මේක 5යි නම් මේක 5.5යි මේක 6යි. ඒතර දිදාලය විවෘත කර නැත්තම් නිරාවරණය කරන අන්තිම සලකුණ මගින් පෙන්නන්නේ 6 මිලිමීටර. එහෙනම් මේක 6 මිලිමීටර. ධන අල්ෆා කියන්නේ උපකරණයේ කුඩා මිලිම 0.01 මිලිමීටර. ඊට පස්සේ මෙතන තියෙනවා 15 16 17 18 19 20 කොහොමද තියෙන්නේ? මේක 15. එතකොට දැන් n කියන්නේ පාඨාංක ලබා ගන්නා අවස්ථාවේදී ප්‍රධාන පරිමාණ රේඛාව. මේකනේ ප්‍රධාන පරිමාණ රේඛාව. එතකොට මේ වෙලාවේ මෙන්න මේ සලකුණ තමයි ප්‍රධාන පරිමාණ රේඛාව උඩ තියෙන්නේ. මේක ඉන්නේ ප්‍රධාන පරිමාණ රේඛාවට පහළින්, මේක ඉන්නේ ප්‍රධාන පරිමාණ රේඛාවට උඩින්. එහෙනම් ප්‍රධාන පරිමාණ රේඛාව උඩ තියෙන්නේ මේක 15 නම් 16 17 18 19 20 විදියට ගිහිල්ලා තියෙන්නේ. එතකොට මේ ප්‍රධාන පරිමාණ රේඛාව උඩ තියෙන්නේ 16 17 කියන සලකුණ. එහෙනම් මෙතන n කියන්නේ පාඨාංග ලබා ගන්න අවස්ථාවේදී ප්‍රධාන පරිමාණ රේඛාව මත පවතින වට පරිමාණ සලකුණට වට පරිමාණ බිඳුවෙන් ගණන පිළිවෙල තියෙන කොටස් ගන්න කියන්නේ 17යි නේ. right. ඔන්න මම මේක පිරෙව්වා. දැන් සුළු කිරීම. d සමානයි 6 මිලිමීටර ධන 0.17 මිලිමීටර. එහෙනම් d සමානයි 6.17 මිලිමීටර. අන්න පුතේ මේක අපි මනිනවා මිලිමීටර දෙවෙනි දශම ස්ථානයට. මීටර වලින් යන්නේ මිලිමීටර ආසන්න මිලිමීටරයට. වර්නියර් කැලිපරයෙන් යන්නේ මිලිමීටර පළවෙනි දශම ස්ථානට. මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණයෙන් මනිනවා මිලිමීටර දෙවෙනි දශම ස්ථානට. මිලිමීටර දෙවෙනි දශම ස්ථානය කියන්නේ මයික්‍රෝමීටර 10ට වඩා මිලිමීටර දෙවෙනි දශම ස්ථානයේ අගයක් කියන්නේ මයික්‍රෝමීටර 10 හෝ 10ට වඩා වැඩි අගයක්. ඒතර මයික්‍රෝමීටර ප්‍රමාණය දිගක් මනින්න පුළුවන් නිසා මයික්‍රෝමීටර ප්‍රමාණය දිගක් මනින්න පුළුවන්. මයික්‍රෝමීටර 10 15 වගේ අගයන් මනින්න පුළුවන් නිසා. එතකොට 6.17 කියන්නේ මිලිමීටර 0.17 මිලිමීටර 0.17 කියන්නේ මයික්‍රෝමීටර වලින් කියනවා නම් මයික්‍රෝමීටර 70කට විතර යගෙනවනේ. එතකොට තුන්වෙනි දශම ස්ථානය කියන්නේ මයික්‍රෝමීටර 1යි. මයික්‍රෝමීටර 10ක විතර ප්‍රමාණය දිගක් මනින්න පුළුවන් නිසා මේකට කියනවා මයික්‍රෝමීටර ස්ක්‍රූපු ආමානය. මයික්‍රෝමීටර ප්‍රමාණය මිලිම ගන්න පුළුවන්. මයික්‍රෝමීටර එකක් මේකෙන් මනින්න බෑ. මයික්‍රෝමීටර 10 20 30 40 ආදී මිලිම ගන්න පුළුවන්. මිලිමීටර 0.01 කියන්නේ මෙවන් 0.01 මිලිමීටර කියන්නේ කීයද? මයික්‍රෝමීටර කරන්න මිලි මයික්‍රෝ කරන්න. මිලි මයික්‍රෝ කරන්න කියන්නේ වැඩි කරන්නේ 10 × 3 වැඩි කරන්න ඕනේ. මිලි මයික්‍රෝ කරන්න. දන්නවනේ ඒකක පරිවර්තනය 0.01 මිලිමීටර කියන්නේ 10 මයික්‍රෝමීටර. 0.02 මිලිමීටර කියන්නේ 20යි මයික්‍රෝමීටර. එතකොට මයික්‍රෝමීටර 10න් 10ට මිනුම් ගන්න පුළුවන්. මයික්‍රෝමීටර 10න් 10ට මිනුම් ගන්න පුළුවන් නිසා මේක මයික්‍රෝමීටර ප්‍රමාණය මිනුම් ගන්න පුළුවන් නිසා මේකට කියනවා මයික්‍රෝමීටර මනින්න පුළුවන් උපකරණයක්. ස්ක්‍රූප් මූලධර්මයේ පදනම් කරගෙන හදලා තියෙන නිසා ස්ක්‍රූප් උපකරණයක්. උපකරණයට කියන්නේ නැත්නම් මයින උපකරණයට කියන්නේ ගේජ් එකක් කියලා. ඒ නිසා මේකට කියනවා මයික්‍රෝමීටර ස්ක්‍රූ ගේජ්. එහෙම නැත්නම් මයික්‍රෝමීටර ස්ක්‍රූප් ආමානය. ආමානය කියන්නේ දිගමැනීමේ උපකරණය කියන්නේ නැත්නම් මිනුම් කිරීමේ උපකරණය කියන එක තමයි ආමානය කියන්නේ. දැන් උදාහරණයක් විදිහට බෝර් එක මනින්න තියෙන උපකරණයට කියනවා බෝ ගේජ් එක කියලා. ඊට පස්සේ පීඩනය මනින්න තියෙන උපකරණයට පීඩනාමානය පීඩනය මිනුම් කිරීමේ උපකරණය ප්‍රෙෂර් ගේජ් එක. right. ඒකට මයික්‍රෝමීටර කියන වචනේ ආවේ කොහොමද? මේකට මයික්‍රෝමීටර ප්‍රමාණය. හැබැයි මයික්‍රෝමීටර 10න් 10ට මිලිමීටර පළෙන්ද මිලිමීටර මේකේ මයින පුළුවන් කුඩා මේක ඊගායම නෙමෙයි.
මිලිමීටර් 10න් 10ට මිනුම් ගන්න පුළුවන් නිසා මයික්‍රොමීටර් කියන්නේ මයික්‍රොමීටර් 10න් 10ට ගන්න පුළුවන් නිසා මයික්‍රොමීටර් කියන වචනේ දෙනවා. ස්ක්‍රූපු මූලධර්මයේ යොදලා තියෙන නිසා ස්ක්‍රූපු වචනේ දෙනවා. මිනුම් කිරීමේ උපකරණයක් නිසා සාමාන්‍ය කියන වචනේ දෙනවා. එතකොට මයික්‍රොමීටර් ස්ක්‍රූපු ආමානය. මයික්‍රොමීටර් ස්ක්‍රූපු ආමානය මම නැවතත් ඒක අර ගිල්මාන් කියන කොටස් ටික කියලා දෙනවා යට. මේ කොටස් වලට අලුත් නම් තියෙන්නේ. මේක කරබඳ, කිනිරය, ඉද්ද, කරබඳ විල්ල. හරියට මේ ගොඩක් ළමයි කරබඳ විල්ලයි තේරෙන්නේ නැහැ. ඒ කරබඳ විල්ල මත තමයි පුතේ ප්‍රධාන පරිමාණය තියෙන්නේ. කරබඳ විල්ල මත තමයි ප්‍රධාන පරිමාණය තියෙන්නේ. වට පරිමාණය තියෙන්නේ කවුරු මතද? වට පරිමාණය තියෙන්නේ දිදාලය මත. ඒතකොට දිදාලය කියන්නේ කාටද? විශේෂ ආකාරයකට සකස් කරන ස්ක්‍රූප්වේ හිස. ඒක සම්මත ස්ක්‍රූප්ව හිසක් නෙමෙයි. විශේෂ ආකාරයකට සකස් කරලා තියෙන. ඒක නිකන් කුහරයක් වගේ හදලා ඉවරලා ඒක වටේට පරිමාණයක් හදලා තියෙනවා මේ. එතකොට මේක තමයි දිදාලය කියන්නේ. දිදාලේ තවත් ගලවලා පෙන්නනවා නම් මේක තමයි දිදාලය කියන්නේ. එතකොට දිදාලය කියන්නේ මේ වගේ කුහර කොටසක්. ඒක මේකට හිර කරන්න පුළුවන්. එතකොට මෙහෙම හිර කරලා බලපුවහම මේ තියෙන ස්ක්‍රූප් ඇණයයි එයාගේ ඔළුවයි. එතකොට මෙහෙම හිතුවොත් මේ ස්ක්‍රූප් ඇණේ ඔළුවට කියන්නේ මොකක් කියලාද? දිදාලය කියලා. එතකොට මේ තියෙන නට් එක. නට් එකට කියන්නේ මේ තියෙන කරබඳ නම් මේ තියෙන කරබඳේ කෙලවරට තමයි මේ නට් එක හයලා තියෙන්නේ. ඒ නිසා නට් එකට සිංහලෙන් කියන්නේ විල්ල කියලා. ඒකට ඒකට කියනවා කරබඳ විල්ල. එහෙනම් වචන ටික කියමු මේකේ. මේකේ තියෙන වචන ටික ඒකේ කොටස් නම් කරන්න දැන් විභාගෙදී අහනවා සමහරවිට ඒ කොටස පෙන්නලා මේකේ නම මොකක්ද කියලා. විභාගයට කවදාකවත් කියන්නේ නැහැ මයික්‍රොවේව් ස්ක්‍රූප් ආමාරයේ රූප සරහනක් අඳින්න කියලා. එහෙම අඳින්න කියන්නේ නැහැ. ඒකට කරබඳ, කිනිහිරය, ඉද්ද, කරබඳ විල්ල, දිදාලය, මේ ලොක් ස්ක්‍රූ එක නැත්නම් අගුල දමන ඇණය. ඔන්න මම මේ දිදාලයට තාම තිබුණු ගැජමැටික් එකක් හයි කරගන්නවා. ඒක මොකක්ද ඒකට කියන්නේ? දිදාල හිස. එහෙනම් ආයෙ මම නම් ටික කියමු. කරබඳ මේ දෙන්නේ කරබඳ ඒක තමයි බොඩි එක කියලා කියන්නේ. මේකට කියන්නේ කිනිරය කියලා. මේකට කියන්නේ ඉද්ද කියලා. එතකොට ඒකට කියන්නේ කරබඳ විල්ල කියලා. මේකට කියන්නේ දිදාලය කියලා. දිදාල හිස. කරබඳ විල්ල මත තියෙන පරිමාණය ප්‍රධාන පරිමාණය. දිදාලය මත තියෙන පරිමාණය වට පරිමාණය. එතකොට අකුරු දමන ඇණේ කියන එක පැහැදිලි. අකුරු දමන ඇණේ යොදා ගැනීමතේ වස්තුව ඉදහා කිනිහිරය අතර රඳවලා ලොක් ස්ක්‍රූ එක හිර කරපුවාම තවදුරටත් මේක කැරකෙන්නේ නැතුව යනවා. ඒකට පාඨාංග ලබා ගැනීමට පෙර දිදාලය ගමනේ නොවි නැත්නම් දිදාලය හිස නැත්නම් දිදාලය ගමනේ නොවි පවත්වා ගන්න තමයි අපි අකුරු දමන ඇණේ නැත්නම් ලොක් ස්ක්‍රූ එක පාවිච්චි කරන්නේ. right. දැන් එනම් ඊගාව කාරණයට යන්න. 10 වෙනි ප්‍රශ්නයට යන්න හදන්නේ. ප්‍රශ්නාංක 10. අපි ප්‍රශ්නය මුලින් කියවමු. මයික්‍රොමීටර් ස්ක්‍රූප් ආමානයක වට පරිමාණය කොටස් 50කින් සමන්විත වේ. මේ මයික්‍රොමීටර් ස්ක්‍රූප් ආමානයෙන් මගින් තහඩුවක ඝනක මිනුම් කිරීමට තහඩුව ඉදහා කිනීරය අතර රැඳවෙන පරිමාණ පහත ආකාරයට පිහිටයි. ස්ක්‍රූපයේ අන්තරාලය සෑම. ස්ක්‍රූපයේ අන්තරාලය 1 මිලිමීටර. මම ඒක කොහොමද හොයාගත්තේ? P සමානයි 1 මිලිමීටර. මේක හොයාගත්ත විදිහ කියන්නේ ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර 1යි. ඒක නිසා ස්ක්‍රූපයේ අන්තරාලයක් මිලිමීටර 1යි. දැන් ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර 1ක් වේ. ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර 1ක් වේ. එබැවින් ස්ක්‍රූපයේ අන්තරාලයද මිලිමීටර 1ක් වේ. එබැවින් ස්ක්‍රූපයේ අන්තරාලයද මිලිමීටර 1ක් වේ. එබැවින් ස්ක්‍රූපයේ අන්තරාලයද මිලිමීටර 1ක් වේ. දෙවෙනි කියන උපකරණයේ කුඩා මිනුම සොයන්න ඇල්ෆා සමානයි p බෙදීමෙන්. p කියන්නේ අන්තරාලය 1 මිලිමීටර බෙදීම වට පරිමාණයේ කොටස් 50කින් සමන්විතයි. එහෙනම් ඇල්ෆා සමානයි 0.02 මිලිමීටර. ඇල්ෆා සමානයි 0.02 මිලිමීටර.
තුන්වෙනි කොටස. තහඩුවේ ඝනකම සඳහා ලැබෙන පාඨාංකය සොයන්න. තහඩුවේ ඝනකම T නම් T සමානයි x ධන ඇල්ෆා. ප්‍රධාන පරිමාණය විධානය නිරාවරණය කරලා තියෙන අවසාන සලකුණ 5 මිලිමීටර. ධන 0.2 මිලිමීටර. සම්පාද කොටස් ගන්න 35යි. එතකොට T සමානයි 5 මිලිමීටර ධන 0.7 මිලිමීටර. 0.7 නෙවෙයි. එතන දෙවෙනි දශම ස්ථානයේ එන්න ඕනේ. අගයන් නැත්තම් බිඳුව කියලා ලියන්න ඕනේ. 5.7 මිලිමීටර. බැරිදලාවත් ඔයා 5.7 මිලිමීටර කියලා ලියුවොත් ඒකෙන් අදහස් වෙන්නේ මනින්න පුළුවන් පළවෙනි දශම ස්ථාන විතරයි. නමුත් මේ උපකරණයෙන් 2.0 මිලිමීටර 2.0 ස්ථාන මනින්න පුළුවන්. නමුත් මේ වෙලාවේ 2.0 ස්ථානයේ යගේ බිඳුවයි ඒක ලියන්න ඕනේ. පොඩි කාලේ බිඳුව ලියුවත් එකයි නැතත් එකයිනේ. මිනුම් උපකරණ සම්බන්ධයෙන් එහෙම බෑ. බිඳුව ලියුවම අපි දන්නවා 2.0 ස්ථාන මනින්න පුළුවන් මිලිමීටර 2.0 ස්ථාන මනින්න පුළුවන්. හැබැයි මෙම අවස්ථාවේ 2.0 ස්ථානයගේ බිඳුවයි. බිඳුව නොලියුවොත් ඔයා හිතනවා මනින්න පුළුවන් මිලිමීටර පළමු දශම ස්ථානයට පමණයි කියලා. බලලා පඬිතුමට 5.7 බිඳුවයි කියලා ලියුවොත් ඔයා පිළිගන්නවා මිලිමීටර 3 වෙනි දශම ස්ථානටත් මනින්න පුළුවන්. හැබැයි මේ වෙලාවේ 3 වෙනි දශම ස්ථානයගේ බිඳුවයි කියලා. එහෙම අනවශ්‍ය ලෙස ඉලක්කම් ලියන එකත් වැරදි. අවශ්‍ය ප්‍රමාණයෙන් නොලිය ඉන්න එකත් වැරදි. කාමසුකල්ලිකා නියෝගයත් වැරදි. අත්තිකිලමතා නියෝගයත් වැරදි. මධ්‍යම ප්‍රතිපදාව තමයි හරියටම හරියන්නේ. ඒ කියන්නේ ලියන්න ඕනේ දේ ලියන්න, නොලියන්න ඕනේ දේ නොලියයි. ඒක තමයි වෙන්න ඕනේ. විභාගෙදී අවශ්‍ය දේ ලියන්න, අනවශ්‍ය දේ නොලියයි. right. ප්‍රශ්නාංග 10 ඉවරයි. ඊගොඩ අපි යනවා ප්‍රශ්නාංග 11. ප්‍රශ්නාංග 11. රූපේ දක්වා ඇත්තේ කුඩා වාණයේ බෝලයක විෂ්කම්භය මිනුම් කිරීමට බෝලේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ ඉදහා කිනීර අතර නිවර්ධව රඳවා ඇති අවස්ථාවකදී පරිමාණය වෙනම විශාල කර දක්වා ඇත. right. ඉල්මගින් දක්වා ඇති කොටස නම් කර එහි කාර්ය සඳහන් කරන්න. රෝමිලකම් 1. රෝමිලකම් 1 ප්‍රශ්නාංක 11 රෝමිලකම් 1. එල් අපි හඳුන්වන්නේ අගුළු දමන ඇණය. අගුළු දමන ඇණය. අගුළු දමන ඇණය. ඉංග්‍රීසියෙන් කියන්නේ lock screw එක. අගුළු දමන ඇණය. එතකොට ඒක භාවිත කරන්නේ වස්තුව ඉදහා කිනිහිරය අතර රැඳ වූ පසු අගුළු දමන ඇණය භාවිත කර අගුළු යෙදූ පසු තවදුරටත් දිදාලය භ්‍රමණය කළ නොහැක. එබැවින් පාඨාංක ලබා ගැනීමට පෙර අගුළු යෙදීම සිදු කළ යුතුය. පාඨාංක ලබා ගැනීමට පෙර අගුළු යෙදීම සිදු කළ යුතුය. අගුළු දමන ඇණය ගන්නෙ මොකටද කියලා. ඒතර දිදාලින්ස පාවිච්චි කරන්නේ මොකටද? වස්තු ඉදහා කිනීර අතර අනවශ්‍ය ලෙස තෙරපීම වළක්වා ගන්න. අගුළු දමන ඇණය යොදාගන්නේ නිවර්තව රැඳවූ පසු දිදාලයේ භ්‍රමණය නොවී තියාගන්න. භ්‍රමණය වුණොත් පාඨාංග ගන්න බැරි වෙනවා. අන්තරාලය හා වට පරිමාණය ඇති කොටස් ගන්න සොයන්න. අන්තරාලය 0.5 මිලිමීටර. p සමානයි 0.5 මිලිමීටර. කොහොමද හොයාගත්තේ? ප්‍රධාන පරිමාණයේ අනුයාත සලකුණු දෙකක් අතර පරතරය මිලිමීටර 0.5 නිසා අන්තරාලය 0.5. එතකොට මේකේ බලන්න 45 ඉඳලා ගණගෙන ගියාම ඒ කියන්නේ
වට පරිමාණයේ අවසාන සලකුණයි ශුන්‍ය සලකුණයි එකිනෙක මත තියෙන්නේ. එතකොට 45 ඉඳලා ගණගෙන ගියාම 50 එන්න ඕනේ තැන බින්දුව. එන්න ඕනේ 50 එතන බින්දුව තියෙනවා. එහෙනම් තවදුරටත් කොටස් නැහැ. දැන් මේකෙන් අදහස් වෙන්නේ වට පරිමාණයේ කොටස් 50ක් කියන එක. වට පරිමාණයේ කොටස් 50. මොකද්ද තර්කය? වට පරිමාණයේ අවසාන සලකුණයි මේක වෘත්තාකාර පරිමාණයක්. රවුමට ගියාම අන්තිම සලකුණ දෙන්නේ පටන් ගන්න සලකුණ මතමයි. ඒතර වට පරිමාණයේ අවසාන සලකුණ ශුන්‍ය සලකුණ හා සම්පාද වෙනවා. එතකොට ගණකඩ යනකොට ශුන්‍ය සලකුණ තියෙන තැනට යම් අංකයක් එනවාද ඒක තමයි වට පරිමාණයේ දෙන කොටස් ගන්න. එතන පැහැදිලි කරන්න. වට පරිමාණයේ අවසාන සලකුණ ශුන්‍ය සලකුණ හා සම්පාද වෙනතන ශුන්‍ය සලකුණ මතම පවතී. ශුන්‍ය සලකුණ මත පවතී. එබැවින් වට පරිමාණය ඔස්සේ ගණන් කළ විට වට පරිමාණය ඔස්සේ ගණන් කළ විට ශුන්‍ය සලකුණට ළඟා වන විට නැත්නම් ශුන්‍ය සලකුණට පැමිණෙන විට පවතින අංකයට සමාන ශුන්‍ය සලකුණට පැමිණෙන විට ලැබෙන අංකයට සමාන කොටස් ගණනක් වට පරිමාණයට පවතී. කොටස් ගණනක් වට පරිමාණයට පවතී. මේකේ තුන්වෙනි කොටසේ අහනවා උපකරණයේ කුඩාම බිම සොයන්න. ඇල්ෆා සමානයි p බෙදීම n. ඇල්ෆා සමානයි p කියන්නේ අන්තරාලය 0.5 මිලිමීටර. වට පරිමාණයේ කොටස් 50යි. එහෙනම් ඇල්ෆා සමානයි 0.1 මිලිමීටර. හතරවෙනි කොටස බෝලේ විශ්කම්මේ සඳහන් පාඨාංකය සොයන්න. d සමානයි x ධන ඇල්ෆා. d කිව්වේ ඩයමීටර් එක. මෙතනින් ගන්න පුළුවන් පුතේ 5.5 ප්‍රධාන පරිමාණයෙන් 5.5 මිලිමීටර වෙනවා. 0.1 මිලිමීටර. සම්බාධ කොටස් ගන්න 45 46 47 48. එහෙනම් d සමානයි 5.5 මිලිමීටර ධන 0.48 මිලිමීටර. මේ දෙක එකතු කරපුවාම 5.98 මිලිමීටර. 5.98 මිලිමීටර. right. එතකොට තව ඉතුරු වෙලා තියෙන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ මූලාංග දෝෂය ගැන කතා කරන එක විතරයි. මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ මිනුම් දෝෂ ගැන කතා කරන එක විතරයි. ඒතර මිනුම් දෝෂ ගැන කතා කරන එක අපි ඊගා සතියේට තියමු. මිනුම් දෝෂ පිළිබඳව සාකච්ඡා කරන එක ඊගා සතියේට තියමු. දැන් අපි ගමු මේ වෙනකොට A level paper එකේ අහලා තිබුණු ප්‍රශ්නයක්. හරි. අපි හදමු 6 වෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්නය 2007 ස්ට්‍රක්චර්ඩ් එක. ඒ කියන්නේ 2007 අවුරුද්දේ පළවෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්නයේ ලෙස දීලා තියෙන්නේ. ඔබගේ විභාග ප්‍රශ්න තියෙන නිබන්ධනයේ 6 වෙනි ප්‍රශ්නයේ ලෙස තමයි මේක තියෙන්නේ. right. ප්‍රශ්නය හොඳින් කියවන්න. ඔන්න මම ප්‍රශ්නේ කියවනවා. A4 ප්‍රමාණය A4 කියන එක ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝ ලියන්න ගන්නේ A4 කඩදාසියේ. A4 ප්‍රමාණය ඒක දිග සහ පළල. A4 කියන්නේ මෙන්න මේ වගේ එකක්. A4 අපේ ඇන්දොත් මෙන්න මෙහෙම ෂීට් එකක් තියෙන්නේ. A4. දැන් මේක අයිති වෙන්නේ මොන ගොඩටද? ආස්තරීය වස්තු ගොඩට.
දිග කීයද 30යි. ඒ කියන්නේ 300යි මිලිමීටර. 300යි මිලිමීටර. පළල කීයද 21යි 210යි මිලිමීටර. 210යි මිලිමීටර. එතකොට මෙයාගේ ඝනකම T ගැන සඳහන් කරන්නේ නැහැ. ඝනකම නොගෙන හැකි තරම් කුඩයි. ඉතා කුඩයි. එතකොට මේ වගේ වස්තු වලට අපි කියන්නේ ආස්තරීය වස්තු කියලා. මතකයිනේ? වස්තු වර්ගීකරණයේදී රේඛීය වස්තු, ආස්තරීය වස්තු සහ ඝන වස්තු කියලා කොටස් තුනකට. ප්‍රායෝගිකව හිතුවොත් ලෝකයේ තියෙන සියලුම වස්තු ඝන වස්තු. හැබැයි විස්තර කරනකොට ලේසියට රේඛීය වස්තු, ආස්තරීය වස්තු හා ඝන වස්තු වශයෙන් කොටස් තුනකට බෙදෙනවා. රේඛීය වස්තු කියන්නේ දිගක් ඔස්සේ ස්කන්ධයේ දිගක් ඔස්සේ පැතිරලා තියෙනවා කියලා හිතන ඒවා. ලනු, කම්බි වගේ දේවල්. ආස්තරීය වස්තු කියන්නේ ස්කන්ධයේ වර්ගඵලයක පැතිරලා තියෙනවා කියලා හිතනවා. කඩදාසි, තහඩු, කාඩ්බෝඩ් වගේ දේවල්. විමාන වස්තු කියන්නේ ස්කන්ධයේ මුළු පරිමාව පුරාම පැතිරලා තියෙනවා. ਉਹ ප්‍රායෝගිකව හිතුවොත් ලෝකයේ තියෙන සියලුම වස්තු ඝන වස්තු නැත්නම් විමාන වස්තු. හැබැයි විස්තර කරනකොට මේ විදිහට අපි යනවා. right. A4 ප්‍රමාණය ඡායා පිටපත් කරන කඩදාසියක් සාධක ද්‍රව්‍යයේ ඝනත්වය නිර්ණය කිරීමට ඔබට නියම ඇත. සමහර ළමයි අහුවා අර වර්නියර් කැලිපරේ උගන්වනවත් එක්කම ස්කන්ධ මිනුම ඉගෙනන්නේ කියලා. ස්කන්ධයේ මයින විදිය, ස්කන්ධයේ මයින තුලා ඒව ඉගෙනන්නේ ඇයි කියලා. ඒතර ඒකත් එක්ක ඒ ඝනත්වය කියන සංකල්පය හැමදාම ව්‍යුහගත රචනා ප්‍රශ්නවල පුදුමාකාර විදිහට අහලා තියෙනවා. ඝනත්වය, පෘෂ්ඨ ඝනත්වය, රේඛීය ඝනත්වය, ඝනත්වය කියන එක. right. පාසල් විද්‍යාගාරයේ ඇති දුනුතරාදියක්, තෙදළු තුලාවක් හා රසායනික තුලාවක් ඔබට සපයා ඇත. කඩදාසි ස්කන්ධයේ M නිර්ණය කිරීමට ඔබ තෝරා ගන්නා ඉතාමත් සුදුසු. දැන් ඔන්න බලන්න. කඩදාසියක ස්කන්ධය ඔයාලට මතකයි දුනුතරාදිය වලින් මේකම ඉන්න බෑ. ඊට පස්සේ තෙදළු තුලාවෙන් කුඩා මිනුම ග්‍රෑම් 0.1යි. ග්‍රෑම් 0.1යි. එතකොට ඒකේ ප්‍රතිශත දෝෂය 100කට වඩා අඩු වෙන්නේ ග්‍රෑම් 10කට වඩා වැඩි බිඳු. එතකොට කඩදාසි පොලයක් ග්‍රෑම් 10ක් නැහැ. එහෙනම් තෙදළු තුලාව පාවිච්චි කරන්න බෑ. එතකොට ග්‍රෑම් 10ක් එකක් අතර අගයක් වනින්න තමයි සිව්දළු තුලාව සුදුසු. සිව්දළු තුලාව හා තුල්‍ය උපකරණයක් ලෙස තමයි අපි ගන්නේ රසායනික තුලාව. එතකොට සපයා ඇත කඩදාසි ස්කන්ධයේ M නිර්ණය කිරීමට ඔබ තෝරා ගන්නා ඉතාමත් සුදුසු මිනු උපකරණය කුමක්ද? රසායනික තුලාව. right. එතකොට අපි ඔකේ විවරණය පැහැදිලි කරගමු. ඡායා පිටපත් ගන්නා කඩදාසියක ඡායා පිටපත් ගන්නා කඩදාසියක ස්කන්ධය පවතින්නේ ග්‍රෑම් 1ක් 10ක් අතර පරාසය. ග්‍රෑම් 1ක් 10ක් අතර පරාසය. එම පරාසය වූ ස්කන්ධයක් 100%කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව එම පරාසය ස්කන්ධයක් 100%කට වඩා අඩු ප්‍රතිශත දෝෂයක් සහිතව මිනුම් කිරීමට සිව්දළු තුලාව සහ ඉලෙක්ට්‍රොනික තුලාව භාවිත කළ යුතු වේ. සිව්දළු තුලාව සහ ඉලෙක්ට්‍රොනික තුලාව භාවිත කළ යුතු වේ. රසායනික තුලාව සිව්දළු තුලාවේ කුඩාම මිනුමට සමාන. රසායනික තුලාව සිව්දළු තුලාවේ කුඩා මිනුමට සමාන. කුඩාම මිනුමක් සහිතව රසායනික තුලාව සිව්දළු තුලාවේ කුඩා මිනුමට සමාන කුඩා මිනුමක් සහිතව මිනුම්ගත හැකි උපකරණයක් යයි සලකයි.
එබැවින් මේ දේ වඩා සුදුසු වන්නේ රසායනික තුලාවයි. එතකොට කල්පනා කරලා බලන්නකො මේ රසායනික තුලාව විශේෂ නිර්දේශය නෑ කියනවා. හැබැයි අපි දැනන් ඉන්න ඕන රසායනික තුලාව සිවුදන තුලාවේ භාගයේ පරාසය සිවුදන තුලාවේ කුඩා මිනුමයි රසායනික තුලාවේ කුඩා මිනුමයි සමානයි. එතකොට සිවුදන තුලාවෙන් සිවුදන ග්‍රෑම් 1ක් ග්‍රෑම් 10ක් අතර වගේක් 100කට වඩා අඩු ප්‍රේෂර දෝෂයක් සහිතව මිනුම් කරන සිවුදන තුලාව සුදුසුයි. එනම් ඒ මිනුම් ලබා ගන්න රසායනික තුලාව සුදුසුයි. ඔබ රසායනික තුලාව කියලා තෝරගත්තාම එක ලකුණක් දෙනවා. මේකට හේතු ලියන්න ඕනේ නැහැ. ඒ හේතු ලිව්වේ මම ඔබට විවරණයක් අවශ්‍ය නිසා තේරුම් මේ ප්‍රශ්නෙකට උත්තරයට යනකොට පදනමක් තියෙන්න බෑ පුතේ. අංජනන් හිටියක් බලලා අංජනන් දේවි ඇහිලා උත්තරේ කිව්වා කියන්න බෑ. මෙන්න මෙහෙමයි හේතුව, මේ හේතුව නිසා අපි මේ උත්තරේ ගත්තා කියලා කියන්න බෑ. පදනමක් තියෙන්න බෑ. පිළිතුරට ගියේකට හේතුවක් තියෙන්න බෑ. right. B කියන කොටස. කඩදාසියේ පරිමාව නිර්ණය කිරීම සඳහා ඔබ මිනුම් තුනක් ලබා ගත යුතු ඇත. එක් මිනුම ලබා ගැනීම සඳහා ඔබ භාවිතා කරන ඉතාමත් සුදුසු හා ගැළපෙන මිනුම් උපකරණ පහත දක්වන්න. කඩදාසියේ දිග මිලිමීටර් 300යි. ඒතර මිලිමීටර් 100ට වඩා වැඩි දිගක් 100කට වඩා අඩු ප්‍රේෂර දෝෂයක් සහිතව මයින්න මීටර වල සුදුසුයි. එහෙනම් දිග L මීටර කුඩ. මීටර කෝදුව නැත්නම් රූල. ඊළඟ පළල මිලිමීටර් 210යි. මිලිමීටර් 100ට වඩා වැඩි දිගක් 100කට වඩා අඩු ප්‍රේෂර දෝෂයක් සහිතව මයින්න මීටර වල සුදුසුයි. පළලට W කියලා කියනවා width කියන එක. එතකොට ඒකටත් මීටර රූල. මීටර රූල. දැන් මේ කඩදාසියක ඝනකම දැන් වර්නියර් කැලිපරේ කියන්න පුළුවන්. වර්නියර් කැලිපරේ කියන්නම් කඩදාසියක ඝනකම දෙන්න ඕනේ මිලිමීටර් 10 100ක් අතර. කඩදාසියක ඝනකම මිලිමීටර් 10ට වඩා වැඩි වෙන්නේ නැහැ. කඩදාසියක ඝනකම මිලිමීටර් 10ට වැඩිය අඩුයි. දල වශයෙන් අපි මිලිමීටර් 1කටත් වැඩිය අඩුයි අත්‍තරම ගත්තොත්. එහෙම වෙන උපකරණ අපි ගාව නැති නිසා මයින පුළුවන් කුඩාම මිනුම තියෙන්නේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය නිසා ඔබට කඩදාසියේ ඝනකම T මයින් වෙන්නේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය. මයික්‍රෝමීටර ස්ක්‍රූ ආමානය. එතකොට මීටර රූල කියලා ගත්තාම එක ලකුණයි. W මයින්ඩත් මීටර රූල කියලා ගත්තාම එකයි. මයික්‍රොමීටර ස්ක්‍රූ ප්‍රමාණය කිව්වම එකයි. එතන ලකුණු තුනක් තියෙනවා. දැන් හරි මේසි. ඇයි ඉතින් හරි මිනුම් උපකරණ තෝරගන්න පුළුවන් නම් මේකට පදනමක් තියෙනවානේ මිලිමීටර් 300ක් කියන්නේ මිලිමීටර් 100ට වඩා වැඩි දෙකක්. ඒක මීටර රූලෙන් මයින්නත් පුළුවන් ප්‍රේෂර දෝෂ වශයෙන් නිවැරදි. ඊට පස්සේ පල්ල කියන්නේ 210 මිලිමීටර් 100ට වඩා වැඩි දෙකක් මීටර රූලෙන් මයින්නත් පුළුවන් ප්‍රේෂර දෝෂ වශයෙන් නිවැරදි. හැබැයි මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය මේකේ ඝනකම කීයද කියලා අපි දන්නේ නැති නිසා ඝනකම ඇත්තටම දන්නේ නැහැ. හැබැයි ප්‍රායෝගික අත්දැකීම් අපිට තියෙනවා. මේක ගොඩක් කුඩයි. එතකොට එතන තියෙන මිනුම් උපකරණ අතරින් කුඩාම මිනුම අඩුම උපකරණයනේ අපි ඒකට තෝරගන්න ඕනේ. ඒකට මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය පාසල් පරීක්ෂණාගාරයේ තියෙන උපකරණ. එන ලකුණු තුනක් හම් වෙලා මේ වෙනකොට. right. ඊළඟට C කියන කොටස. කඩදාසියේ සෑදී වන භාවිත කරන ද්‍රව්‍යයේ ඝනත්වයේ D සඳහා ප්‍රකාශනය. ඔයා දන්නවා D සමානයි. දැන් ඒවා අර ඝනත්වය කියන එකෙම උගන්වනකොට ළමයි අහනවා අපිට කවුරුත් ඉගෙනන්නේ නැහැ නේවා. අරක ඉගෙනගත් නැහැ මේක ඉගෙනන. ඒකේ ඉගෙනනවත් එකයි නැතත් එකයි ළමයි විභාගෙට එනවනේ. එතකොට කඩදාසියේ සාධක ද්‍රව්‍යයේ ඝනත්වය D. D සමානයි ස්කන්ධයේ බෙදීම පරිමාණ. ඝනත්වය කියන්නේ ස්කන්ධයේ බෙදීම පරිමාණ. එහෙනම් D සමානයි ස්කන්ධයේ m ලෙස මොන දෙනවා.
කඩදාසි ස්කන්ධයේ m. හැබැයි v පරිමාව කියන එක වෙනුවට උන් සංකේත තුනක් දෙනවා. දිග L, පළල W, උස T. එහෙනම් මේක ත්‍රිකෝණ ඝනකයක හැඩයට තියෙන වස්තුවක් නිසා දිග පළල උස. එතකොට L W T. මෙන්න මේක ලියුවහම එක ලකුණක් ලැබෙනවා. D සමානයි m බෙදීම L W T කියලා ලියුවහම එක ලකුණක් ලැබෙනවා. එතකොට ඔබට මේ වෙනකොට ලකුණු දැන් හම් වෙලා ලකුණු 5. ව්‍යුහගත රචනා ප්‍රශ්නෙට ඒ කාලේ ලකුණු 10යි දුන්නේ. 10න් 5ක් මේ වෙනකොට හම් වෙනවා. හැබැයි මේ සියලු කතාන්දර කරන්න පිළිවෙලට ඉගෙන ගන්න ඕනේ. අපි එහෙම මේ මුලා කෑවා නම් ස්කන්ධ බිඳුම ගැන කතා නොකරුවා නම් සිව් දණු තුලාව, ත්‍රිත්ත දණු තුලාව සහ රසායනික ඉලෙක්ට්‍රොනික තුලාව අපේ විෂය නිර්දේශයේ තියෙන්නේ ත්‍රිත්ත දණු තුලාව, ට්‍රිපල් බීම් බැලන්ස්, හොට් බීම් බැලන්ස්, ඉලෙක්ට්‍රොනික බැලන්ස්. ඔය තුන තමයි තියෙන්නේ. හැබැයි අපි ඒවා කුඩා බිඳුම දන්නවා. ට්‍රිපල් බීම් බැලන්ස් එකේ ග්‍රෑම් පළවෙනි දශම ස්ථානයේ, හොට් බීම් බැලන්ස් එකේ ග්‍රෑම් දෙවෙනි දශම ස්ථානයේ, ඉලෙක්ට්‍රොනික බැලන්ස් එකේ ග්‍රෑම් හතරවෙනි දශම ස්ථානයේ හරනව තුන්වෙනි දශම ස්ථානයට ගන්නවට පළවෙනි එකට, දෙවෙනි එකට, තුන්වෙනි එකට. විශේෂත්වය තියෙන්නේ මේක හතරවෙනි එකට තමයි ගන්න තියෙන්නේ. එතකොට ට්‍රිපල් බීම් බැලන්ස් එක සුදුසු වෙන්නේ ග්‍රෑම් 10ට වඩා වැඩිව මිනුම් කරන්න. හොට් බීම් බැලන්ස් එක සුදුසු වෙන්නේ 10යි 1යි අතර අගයන් මිනුම් කරන්න. ට්‍රිපල් බීම් බැලන්ස් එක ඉලෙක්ට්‍රොනික බැලන්ස් එක 0.1ක් උනත් මනින්න සුදුසුයි නේ. right. එතකොට ඝනකම මැඩීමේදී කඩදාසියේ වෙනස් තැන් වලින් පාඨාංග කීපයක් ගැනීම යෝග්‍ය වේ. මේට හේතුව කුමක්ද? කඩදාසියේ හැමතැනම කඩදාසිය කියන්නේ කුඩා ඝනකමක් තියෙන එකක්. මේක නිෂ්පාදනය කරනකොට විවිධ ප්‍රශ්න මතුවෙනවා. ඒක කඩදාසිය ඒකාකාර ඝනකමක් නැති වෙන්න පුළුවන්. ඒක කඩදාසිය ඒකාකාර ඝනකමක් නැති වෙන නිසා, නොමැති නිසා විවිධ ස්ථාන වලින් ඝනකම් වෙනුම් කරලා ඒකේ මැදේනේ ගන්නවා. දැන් හේතුව මොකක්ද? හේතුව කඩදාසිය ඒකාකාර ඝනකමකින් යුක්ත නොවීම. කඩදාසිය ඒකාකාර ඝනකමකින් යුක්ත නොවීම. එහෙම ලියුවහම තව ලකුණක් දෙනවා. කඩදාසිය ඒකාකාර ඝනකමකින් යුක්ත නොවීම. ඒතර අපි ඔගේ විවරණය ලියමු. කඩදාසියක් යනු කුඩා ඝනකමක් ඇති ආස්තරයක් වේ. එබැවින් විවිධ ස්ථාන විවිධ ඝනකම් වලින් යුක්ත වේ. එවැනි අවස්ථාවක විවිධ ස්ථාන වලින් ඝනකම මිනුම් කොට ඒවායේ මධ්‍යනේ ලබා ගැනීමෙන් ඝනකම සඳහා වඩා සුදුසු අගයක් සොයාගත හැකියි. දැන් මේ වෙනකොට ලකුණු 6ක් හම් වෙලා පුතේ. ඊගොල්ලෝ අපි ඉන්නේ E කියන කොටසේ. E හොඳට බලන්න. L සහ T මැනීම සඳහා වඩාත් යෝග්‍ය මිනුම් උපකරණ භාවිත කළ පසු ශිෂ්‍යයෙකු ලබාගත් අගයන් පහත දක්වා ඇත. L සහ T මිනුම් එක්කී භාගික දෝෂය නිර්ණය කරන්න ඔබගේ සුළු කිරීම අවශ්‍ය නොවේ. දැන් බලන්න භාගික දෝෂයේ සුළු කිරීම එපා නම් මම අහන්නේ මේ භාගික දෝෂය කියන්නේ මොකක්ද කියලා දන්නවද කියලා? ඒතර භාගික දෝෂය කියන්නේ කුඩා මිනුම මිනුමෙන් බෙදෙනවනේ. ඒක 100න් වැඩි කරපුවාම ප්‍රෙෂර් දෝෂය. මොකද අනිකුත් දෝෂ අපි නිවර්ති කරලා නෙන්නේ අනිශ්චිතතාවයේ විතරනේ තියෙන්නේ. එහෙනම් L කියන්නේ මේ 300 මැනීමේදී මැන්නේ මීටර රූලේ. එතකොට ඔබ දැනගෙන තියෙන්න ඕනේ මීටර රූලේ කුඩා මිනුම 1 මිලිමීටර කියලා.
එක බෙදීම 300යි. එක බෙදීම 300යි. ඊට පස්සේ ඝනකම යන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය ඒකේ කුඩා බිඳුම මිලිමීටර් 0.1 බෙදීම 0.15 නේ. මේවා සුළු කරන්න එපා. මෙහෙම තිබ්බහම ඇදෙන්නේ. සුළු කරන්නත් එපා. මෙහෙම තිබ්බහම ඇදෙන්නේ. දිග මැන්නේ මීටර වලේ නම් මීටර වලේ කුඩා බිඳුම මිලිමීටර් 1යි එක බෙදීම 300යි. ඝනකම මැන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය නම් කුඩා බිඳුම මිලිමීටර් 0.0යි එක බෙදීම මැන්නගේ 0.15යි. तर මේක ලියුවහම එක ලකුණයි මේක ලියුවහම එක ලකුණයි ලකුණු දෙකයි 4යි 5යි 6යි 2යි 8යි ඔබට මේ වෙනකොට ලකුණු 8ක් ලැබිලා ලැජ්ජයි තමයි මේ වගේ ප්‍රශ්න විභාගයට අහනවා ඇයි ඔබ ඉගෙන ගත්ත දේ ඒ විදිහටම අහනවා එහෙම අහලත් ළමයි 150කට ආසන්න ප්‍රමාණයක් හැම අවුරුද්දෙම ෆේල් වෙනවා ඇයි භෞතික විද්‍යාව අසමත් වෙනවා ඕන් ඉගෙන ගන්න නෑ ළමයි ඔවුන් විකාර කරගෙන ඉඳලා අන්තිමටම ගිහිල්ලා විභාග ප්‍රශ්න පත්‍රය හදන්න බයිනවා. ඔබ පිළිවෙලට පටන් ගන්නේ සිට මේජර් ක්‍රමයට ඉගෙන ගත්තා නම් ඒ ලෙවල් විභාග ප්‍රශ්න හරිම ලේසි. එතකොට දැන් ලකුණු 8ක් අරගෙන 10න් 8ක් ගත්තා කියන්නේ 100න් 80. එතකොට ඒක නිකම්ම හම්බෙලා. ඒකනේ අපි කියන විදිහට වැඩ කරන ළමයි හොඳ ප්‍රතිඵල වලට යන්නේ. AB අරගෙන දිස්ත්‍රික් රෑන්ක් වලට යන්නේ. T භාගික දෝෂය LD භාගික දෝෂයට සමානව ලබා ගැනීමට කඩදාසි මිටියක ඝනකම් මැනීමට ශිෂ්‍යයෙකු විසින් යෝජනා කරද්දී මිටිය සෑදීම සඳහා කඩදාසි කොපෝඩ ප්‍රමාණයක් ඔහුට අවශ්‍ය වේද. එතකොට භාගික දෝෂ දෙක සමානයි. දිග මැනීමේ භාගික දෝෂය එක බෙදීම 300යි. සමානයි 0.01 එක බෙදීම 0.15 ඒ වගේ කඩදාසියේ n ප්‍රමාණයක්. ඒ වගේ කඩදාසියේ n ප්‍රමාණයක් තියෙනවා. කඩදාසියේ n ප්‍රමාණයක් මේ එක ගණකම නම් ඒ වගේ n ප්‍රමාණයක් කියලා ගන්නවා. එතකොට මේ විදිහේ කඩදාසියේ n ප්‍රමාණයක් කියලා ගන්නාම වෙන භාගික දෝෂය මේ දිගමැනීමේ භාගික දෝෂය දිගමැනීමේ භාගික දෝෂය කඩදාසියේ n ප්‍රමාණයක් කියලා ගන්නාම වෙන භාගික දෝෂයට සමානයි. එහෙනම් සිම්පල් එකෙන් උත්තර කරගන්න. 32 දෙකටම පානවා 1ට 15යි 1ට 15යි මේ දෙකත් ගන්න මේ n මේ පැත්තට වැඩි කරනවා නම් මේ පැත්තට 300න් වැඩි වෙනවා. එතකොට 15 30ට 15 ඒවා දෙකයි බිඳුවක් එකතු වෙනවා n සමානයි 20යි. අඩුම තරමේ කඩදාසි 20ක් ගන්න ඕනේ. 20ට වැඩි වුණොත් ප්‍රශ්න දෝෂේ භාග්‍ය දෝෂයකට වඩා අඩු වෙනවා. right නෑ භාග්‍ය දෝෂ දෙක සමානයි. එහෙනම් මේකට එක ලකුණයි. දැන් කඩදාසියේ ඝනකම කුඩා නිසා කඩදාසියක ඝනකම මිනුම් කරනවා වෙනුවට කඩදාසි විශාල ප්‍රමාණයක් එකට තියලා එහි ඒක මිනුම් කරලා මිනුම කඩදාසි ගන්නෙන් බෙදපුවාම අපි ඉගෙනුවානේ මිනුමක් ඉලක්කමකින් බෙදලා පිළිතුරක් ගන්න කරොත් පිළිතුරේ ප්‍රශ්න දෝෂයේ මිනුමේ ප්‍රශ්න දෝෂයට සමානයි කියලා. අපි කඩදාසි ගොඩක් එකට තියලා මැන්නම් වෙන්නේ මිනුමේ ප්‍රශ්න දෝෂය අඩු වෙනවා. මිනුමේ භාගික දෝෂය අඩු වෙනවා. ඒතකොට ඒක ඉලක්කමකින් බෙදලා ගන්න උත්තරේ භාගික දෝෂය අඩු. right. අන්තිමේ අහනවා. විභාගයේදී කඩදාසි වල ඝනකම් මැනීම සඳහා GSM නම් මොකද්ද මේ GSM කියන්නේ? ඔබ GSM කියන ඒකකය අහලා නැහැ. GSM කියන්නේ පුතේ grams per square meter. grams per square meter. वर्ग मीटर एकक स्कंदे ग्राम वලින් वर्ग मीटर එකක ස්කන්ධයේ ග්‍රෑම් වලින් කියන්නේ පෘෂ්ඨික ඝනත්වයට නෙමෙයිද කියන්නේ GSM අගය. එතකොට grams per square meter මේ කතා කරන පෘෂ්ඨික ඝනත්වය පිළිබඳව. ඔබ කඩදාසි පිළිබඳව සාකච්ඡා කරනකොට හිතන්න ඔබ පොතක් අරගෙන තියෙනවා ලියන්න පොතක්. ඔය පොතේ ලියලා තියෙනවා 80 GSM කියලා. 80 GSM 80යි GSM. මේකෙන් අදහස් වෙන්නේ grams per square meter කියන එක 80යි. ඔය කියන කඩදාසියේ වර්ග මීටර එකක් අරගෙන තරාදියකට දාලා මැන්නොත් ඒක ග්‍රෑම් 80ක ස්කන්ධයකින් යුක්තයි. තව තියෙනවා 70 GSM කියලා. 70 GSM. උදේ 70 GSM කියන්නේ මෙයාගේ ස්කන්ධය
වර්ග මීටර එක ස්කන්ධයේ ග්‍රෑම් 70යි. එතකොට මේ GSM අගය ව්‍යවහාරයේදී කඩදාසි වල ගණකම් මැනීම සඳහා GSM නම් ඒකකයේ භාවිත වේ. GSM යන්නේ කියවෙන්නේ වර්ග මීටරයට grams per square meter යන්නේ. එනම් දියදි කඩදාසියක වර්ග මීටර එකක වර්ගඵලයක ස්කන්ධයයි. හැබැයි වර්ග මීටර එකක වර්ගඵලයක ස්කන්ධය කිලෝග්‍රෑම් වලින් නෙමේ ග්‍රෑම් වලින්. ඉහත AB A හා B m ග්‍රෑම් වලින්ද L හා W සෙන්ටිමීටර වලින් මැන ඇතැයි උපකල්පනය කර කඩදාසියේ GSM අගය සඳහා ප්‍රකාශනයක් ලියා දක්වන්න. GSM අගය GSM අගය grams per square meter. ඒතර ස්කන්ධයේ මැනලා තියෙන ග්‍රෑම් වලින් මෙයාගේ වර්ගඵලය L සහ W LW ගුණිතය. හැබැයි L මැනලා තියෙන සෙන්ටිමීටර වලින් ගාණ කියනවා L සෙන්ටිමීටර W සෙන්ටිමීටර. මට ඕනේ මීටර. එහෙනම් L මැනලා තියෙන සෙන්ටිමීටර වලින් නම් ඒක 10 දෙකෙන් වැඩි කරලා මීටර කරන්න. W මැනලා තියෙන්නේ සෙන්ටිමීටර වලින් නම් ඒක 10 දෙකෙන් වැඩි කරලා මීටර කරන්න. එතකොට 10 දෙක වල 10 දෙකයි කියන්නේ 10 4යි උඩට එනවා 10 14යි. එතකොට m වැඩි කිරීම 10 4 බෙදීම L. මේක හරියට බිව්වනම් එක ලකුණක් වෙනවා. දැන් බලන්න 1යි 3යි 4යි 5යි 6යි 6යි 2යි 8යි 9යි 10යි ඔබට ලකුණු 10න් 10ම හම්බ වෙනවනේ. right. දැන් ඔයාම තීරණය කරන්න පුතේ A level විභාගය අමාරුයිද විභාගයට අවශ්‍ය විදිහට පිළිවෙලට ඉගෙන ගන්න නැද්ද කියලා. මේ GSM කියලා වක්‍රාකාරව අහන්නේ මොකද්ද? පෘෂ්ඨික ඝනත්වය, ස්කන්ධයේ බෙදීම වර්ගඵලය, ස්කන්ධයේ බෙදීම වර්ගඵලය. හැබැයි එතන කන්ඩිෂන්ස් දෙනවා. ස්කන්ධයේ ග්‍රෑම් වලින් තියෙන්න ඕනේ, වර්ගඵලයේ වර්ග මීටර වලින් තියෙන්න ඕනේ. අර ස්කන්ධයේ ග්‍රෑම් වලින් මැනලා තියෙන ග්‍රෑම් වලින් තමයි. හැබැයි දිග සහ පළල මැනලා තියෙන සෙන්ටිමීටර වලින් නම් වර්ගඵලයේ වර්ග මීටර කරන්න LW කියන්නේ වර්ගඵලයේ සෙන්ටිමීටර. වර්ග සෙන්ටිමීටර වර්ග මීටර කරන් 10 න් 4ෙන් වැඩි කරන්න ඕනේ. ඒ ඉරයට වැඩි කරපු 10 න් 4 උඩට ඇවිල්ලා තමයි 10 ධන 4ක් වඩපත් වෙන්නේ. right. මම හිතනවා A level විභාගය ගොඩාක් සංකීර්ණ නැහැ. හැබැයි නිවර්දිව සිද්ධාන්ත ඉගෙන ගන්නා කෙනෙකුට. හරි. එතකොට මට ඊගා සතියේ සාකච්ඡා කරන්න තියෙන්නේ මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණයේ දෝෂ පිළිබඳව භාගික දෝෂය, ප්‍රතිශත දෝෂය, මූලාංග දෝෂය ඔය කොටස. ලබන සතියේ මම ඒ කොටස සාකච්ඡා කරලා ඉවර කරලා මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය ලබන සතියේ ඉවර වෙනවා. ඒක ඉවර කරලා විභාග ප්‍රශ්න ටිකක් හදනවා මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය හදන්න පුළුවන් ටික. එතකොට අපිට තව එකක් ඉතුරු වෙනවා ගෝලමානය. ගෝලමානයට එක දවසයි යන්නේ. එතකොට ඊගාවට සාකච්ඡා කරන්න තියෙන දෛශික කොටස අපි මේ මාස ඉවර කරගන්න උත්සාහ කරමු. මේ මාස ඉවර කරගත්තොත් අපේ පළවෙනි ඒකකයේ අවසන් වෙනවා. පළවෙනි ඒකකයේ අවසන් වුණොත් සැප්තැම්බර් මාසේ අපි දෙවෙනි ඒකකයේ යාම් විද්‍යාව පටන් ගමු. හැබැයි දෙවෙනි ඒකකයේ යාම් විද්‍යාව පටන් ගන්න නම් අපි පළවෙනි ඒකකයේ සම්පූර්ණයෙන් ඉවර කරලා විභාග ප්‍රශ්න ටික සම්පූර්ණයෙන් සාකච්ඡා කරලා තියෙන්න ඕනේ. ඒක නිසා ඔයගොල්ලෝ මේ වෙනකොට නිබන්ධන ලබා දෙන්න පටන් අරගෙන තියෙනවා දෛශික කියන නිබන්ධනය. දෛශික වලට විභාග රචනා ප්‍රශ්න සහ වියෝගගත රචනා ප්‍රශ්න ටිකක් එහෙම ගොඩක් නැහැ. 1යි 2යි දෙන්නේ. ඒක නිසා මම ඒක දීලා නැහැ. එතකොට දෛශික ඉතාමත් වැදගත් ඉදිරි පාඩම් වල ඔයගොල්ලෝ හිතනවට වැඩිය ගොඩක් වෙනස් එකක්. දෛශික විභේදනයේ සම්ප්‍රේක්ෂය වගේ දේවල්. ඒ නිසා දෛශික පාඩම් හොඳින් කරගන්න. ඒත් අපේ වැඩ පිළිවෙල මෙහෙමයි. ලබන සතියේ මම මයික්‍රොමීටර් ස්ක්‍රූ ප්‍රමාණය ඉවර කරනවා. ඊට පස්සේ සතියේ එනකොට ගෝලමාන ඉවර කරනවා. ඒ ටික ඉවර වුණාට පස්සේ ඊගා සතියේ අපේ දෛශික පටන් ගන්නවා. දෛශික පටන් ගන්නවා. දෛශික ටියුට් එක ඔබ සතුව තියාගන්න. ඊගා සතියේ දෛශික පටන් ගන්නකොට ඒක ක්‍රමානුකූලව පිළිවෙලට යන්න ඕනේ. දෛශික ඉවර වෙච්ච ගමන් අපි මේකේ පළවෙනි එකකේ අවසන් කරනවා. පළවෙනි එකකේ අවසන් වුණොත් දෙවෙනි එකකේට යනවා. එහෙනම් අද දවසේ ආයිබෝවන්.